Hello boys and girls, how are you? කොහොමද? සාදරයෙන් ආදරෙන් පිළිගන්නම් මනි ගේමින් එකට. ඒවා කන්න. තාම පොඩි එකානේ බං, ඉතින් කනවා තමයි. Thank you අපි ලයික් කරන සෙට් එකෙන්ම අපි යන්ද ගේම් එකට. මේ කමෙන්ට් එක කියවන්නම් මචං එකෙන්ම. තරු දෙරණ මකා තන කබලක සිංහයෝ සිඹති. අඩෝ දවස් දෙකයි තියෙන්නේ හරිද? අදයි හෙටයි තියෙන්නේ. ස්ටාර් ගෝල් එක 150යි බං. ඒල සපෝට් එකක් දෙන්න එකෙන්ම. ෆ්‍රී තරු ඇති, ෆ්‍රී තරු ඇති 75 දාගෙන යමු දෙකෙන්ම. මොනවද කියන්නේ මේ පැත්තෙන්? අසේන් මාධව මණී කියන දානවා. බිල්ලා ඕනේ. මේම බිල්ලා ඕන නම් රෑ 9න් පස්සේ බිල්ලා ඕන නම් අචියා උඹට රෑ 9න් පස්සේ බාගෙට බැදපු බිත්තරයක් කාලා ගෙයින් එළියට ගිහිල්ලා උඩ බලපන්. එතකොට බිල්ලා ගෝණි බිල්ලා මහසෝන උඹට හීරියකා ඔක්කොම බලා ගන්න පුළුවන්. හොඳින් ඉන්නවා එරන්ද. ආ නෑ කවුද? ස්ටීව් ෆොන්සේකා හොඳින් ඉන්නවා නේ. KG KGF බං. ඈ තාම වැදිලාද? නෑ නෑ පහුවදා උදේන්ම නැගිට්ට ගමන් පම්බු ඔළුව රිදෙනවා. පිස්සු හැදෙනවා බං. F කියලා පස්සේ දාන්නේ අර එරන්ද. මණි ඒ 1 vs 1 එකක් යමුද? බෑ තාම iPad එක ආවේ නෑ. තව පාටි එකක් දාමු යාළුවේ. අනිවාර්යෙන් ජනිදු ළඟදිම. කොළුකාර රොකි. ඒ ආදරේ බං. මොකද්ද කියන්නේ? උම්මියක් දෙන්න බෑද? උම්මා නම් දෙන්නම් ඉතින්. බිව්වට පස්සේ ඉල්ලපන්. අපි යන් ගේම් එකට. අපි ලයික් කරන බොයිස් එකෙන්ම. සවුන්ඩ්. තරු දෙරණ මකා තන කබල කකා. මෙයක් දෙන්නම් මම එකෙන්ම ෂෙයා පාරක් ගහමුකෝ ලයිව් එකේ සෙට් වෙලා ඉන්න සෙට් එක. මිස්ටර් මෝනි ඕකේ ඇයි කෙල්ල පුප්පලා බලන්නේ? මත් වෙලා නෙමෙයි ඉන්නේ මට ඩොප් වෙලා පෙනෙන්නේ ඔයා. කොල්ලෝ නෑ බං. තරු දෙරණ මකා තන කබල සිංහයෝ. Congratulations. Why? I love you. Thank you Janidu අපි ෂෙයා කරන එකෙන්ම. කවුද ජනිදු විතර ෂෙයා කරේ? මේ පට්ට ෂෙයා ගොඩක් ගන්න නෑ ජනිදු thank you. ෂෙයා 14 එකෙන්ම. තරු දෙරණ මකා තන කබල කකා සිංහයෝ. මේ කොල්ලෝ නෑ බං මේ උදේට අපේ උන් බුදියනවා බං. පාරක් ගහලා. මොකද්ද කියන්නේ? Congratulations. Why? I love you. iPad ආවොත් මගේ මැෂින් එකට වෙන්න බෑ බං. අම්බෝ උඹ මැෂින්ද ගහන්නේ? මැෂින් වලින් කොහොමද ගහන්නේ අම්බෝ? Congratulations. Machine වලින් මහන්න නම් පුළුවන්. අඩෝ thank you. I love you. Sajan අපි ෂෙයා කරනවා මధుවන්තේ සේෂන් කියන්නේ අපේ නෝටියා thank you for the shares. කුසල් අපි ෂෙයා කරනවා. කවුද අපේ do you like Lulu thank you for the shares. Share 45 එකෙන්. Team match. දැන් කොහෙද Let's ඉන්නේ මණි? go. දැන් ඉන්නේ මේ කඩේ බං ඉන්නවා. කඩේ ඉන්නේ ටොප් එකේ තියෙන. මං අම්මට මේ උඹලට කියන්න දෙයක් තියෙනවා. අද මේ මොනවද තිවාවනේ. Point for the red team. Why? I love you. අද තිවාවනේ බං. අද තිවාව හරිද? තිවා මට උදේ කෝල් එකක් දාලා කොල්ලා කොළඹනේ ඉන්නේ. කොළඹ නම් කොල්ලා උදේම මීගමුවටත් ඇවිල්ලා මට යන්න බැරි වුණානේ. නෑ මං පොර කෝල් කරද්දි මට නින්ද ගිහිල්ලා බං.. මේ 90 කියලා ඩයල් එකක් ඉන්නවා රොඩ් 90 කියලා. Expired. Reloading. මේ වදින්නේ නෑ නේ බං. Cover me. කරු දෙරෙන්න මොකා No mercy. Kill. අර පිටිපස්සේ M16 බිච්චෙක් ගහනවා බං. මොකද්ද කියන්නේ? මට කමෙන්ට් මිස් වුණා නම් සමාව යල්ලා එකෙන්ම. ඒ මාත් දෙන්නද ගහන්න මැච් එකක් වරෙන් 20. කියන්නේ මම කරපු හැටි මෙහි. කෙල්ලොන්ගේ ඇස් හොයන්න යන්න එපා. ම හොයන්න යනවා වගේ. අපේ ලිලීනේ. ලිලීව මේ එහෙමයි ලිලීව හම්බුනේ කෑම මේසෙ ගාවදී. හරිද? Dead. Reloading. තරු දෙරණ මකා. Congratulations. Why? I love you. The blue team is in the lead. Thank you. Kavindu Harshana. Kavindu Harshana උඹ අල්ලගන්න තමයි හිටියේ MC කාරයා නේද? MC ෂා නේද? මේ මල්ලි යම් කිසි දෙයක් වුණා තමයි. Cover me. Killing spree for the blue team. Killing spree for the blue team. ගෝසා ගහනවා බං පිස්සු වගේ. මොකද බං ගෝසා ගහන්නේ බං මේ TDM වල. තරු දෙරණ මකා තන කබන. ගහන්න දෙන්න නෑ බං මූ. මේ මූ හිමීට දුවනවා වගේ සීන් එකක් තියෙනවා නේ බං. උඹ අර Reloading. Target down. Cover me. කවුද බං අර ටිරිට් ටිරිට් ගාලා ගහන එක? Clear. Reloading. මල්ලි ග්‍රෝසා ගහන උන්ට ඔය ගහන්නේ නෑ හරිද? Congratulations. Why? I love you. තරු දෙරණ මකා තන කබල කකා. සුපිරිනේ. සිංහයෝ සිංහක සිංහති එතන හිර වුණා බං අපු. Great. You're about to win. The blue team is about to win. මොකාද ඔය කොරොක් කොරොක් කාලා ගහන? Enemy down. Dead. අප්පට ස්කෝප් වුණා විතරයි. Blue team victory. අපේ උන් ගහලා බං ඉතින්. තරු ඌ ග්‍රෝසා ගහන ලංකාවේ බිච්චි. මොකද්ද කියන්නේ? KGF කොල්ලා බ්‍රයන් හයි. කුසල් මොකද්ද උම්මා මනියෝ රඟපාන්න පලකෝ ගේම් ගන්න කියලා තියෙනවා. රඟපාන්න මෙහෙමනේ බං. අපි ගියාට එහෙම Congratulations. අපි ගිහිල්ලා එහෙම කතා කරාට අපිට රඟපාන්න දෙන්නේ නෑ කවුරුත්. හරිද? එහෙම රඟපාන්න බෑ. අනික මේ මම ස්ක්‍රීන් ටෙස්ට් වලට ගිහිල්ලා තියෙනවා. මේ මොනවද? ඔක මෙහෙමයි අඳුරන කෙනෙක් වගේ හිටියොත් නම් ඉතින් වැඩේ හරි. නැතුව යන්න බෑ රඟපාන්න. ඒව සිහින බං. මම ගන්න නෑ බං රඟපාන්න. දැන් ඉතින් මෙලහට මණියා උඹලාට අල්ලන්න හම්බේ. තඩබඩ සත්තපඩි දැක්කනේ ගැහුවා ඉතින්. හායි බම් බම්ඩු පලයන් දිනෙත් යන්න මෝඩයා. මොකද්ද කියන්නේ දැන් කොල්ලෝ නැද්ද අපිට ගන්න? අයියේ මාත් යන්නද ඔයත් එක්ක? නෑ ලයිව් එකේ. හලෝ රවින්දු එස් රූපසිංහ හායි. I love you. මොනවාද සුද්දා කියන්නේ ඔයාට තාම බඩු වැඩි වෙලා ඉන්නේ. Thank you for the shares. මේ ගහන්න ගියේ නැද්ද බං? එඩියා එන්නේ නැද්ද? සරු දෙරණ මකා තන කබල. කොල්ලෝ නෑ බං කෝ මේ මාරියලත් නැද්ද බං? මොකද කියන්නේ? ඔයි මං පාරේ ඉන්න. රොක් ගනුවව ගම්මුද මොකද කියන්නේ? අන්න උන් දෙන්නම දාලා බං. ඒතිය රොක් ගනුව. මම දන්නේ නෑ හැබැයි කවුද කියන්නේ. කවුරුත් කියන්නේ හෙලෝ. කරපු හැටි මේ. හෙලෝ නේහා ඔයා ගහනවද ප්ලේ කරනවද? කරලා තියෙන්නේ? ප්ලේ කරමු. අම්මට ඔයා ගෑන් ළමයෙක්ද? මල කෙළියයි. ඔව්. හරි හරි ප්ලේ කරමු. ඈ. ඔයා මේ අපේ එකේ නේද හිටියේ? ඇයි අයින් වුණේ? මාව මේ ඕකේ ඉන්නේ අර CG Lakmal කියලා කෙනෙක්. මල් සින්දු අහන්න එපා මචං ඒවයි තියෙන්නේ දුකනේ. ඇයි එයා කේස් එක දැම්මද? එයා යාළු වෙන්න ඇහුවද ඔයාගෙන්? ඒ විහිළුවට කික් කරේ. ඊට පස්සේ මේ මට සුප්පා ඉන්වයිට් එකක් දාලා තිබ්බා මං ගියේ නෑ. ආ ඔයාගේ සීන් එක දැම්මා ඊට පස්සේ නේ. අඩෝ thank you Brian. Power මොකද පොඩ්ඩක් ඉඳන් කියවුන්න. Power people make PUBG the trend. නෑ ඕක ඇත්තම කතාව මේක. Thank you for the stars හරිද? Powerful people come from powerful places. හරිද? But මචං history change, okay? Powerful people make places powerful. දැන් ස්කොඩ් එකත් එක්ක TDM එක. ලයික් කරන්න බොයිස් එකෙන්ම ලයික් කරන්න. අඩෝ 30ක් බලන් ඉන්න ෂෙයා පාරක් ගහමු එකෙන්ම. මචං බලපන් ස්ටාර් ලකුණ ඔබලා ෆ්‍රී තරු 75ක් ඇවිල්ලා ඇති. අනියට දාපන් ඉතින් ස්ටාර් ගෝල් එක කම්ප්ලීට් කරන්න iPad එක ගන්න එකෙන්ම. සපෝට් එකක් දෙන්න බොයිස්. ඒ උන් M24 ද ගහන්නේ? ගහන්න M24 ගහන්න. Team match. Let's go. තන කබල. සිංහයෝ සිංගති තුරින්. First point මේ for the මොනවද red කොහෙන්ද team. බං මුන් ගහන්නේ? එකෙක් RP mission ගහනවා බං. අරෝ සිබන් කෙල්ලෙක් බං. Enemy down. මම කරපු හැටි මෙහි. මොකෙද්ද බං මූ මේ කොපර කොපර පිපිඤ්ඤෝ? No mercy. මල් සින්දු අහන්න එපා මචං ඒවයි තියෙන්නේ දුකනේ. ඔයි ඔයි. මුන්ට වදින්න නෑ බං. අර MC. අඩෝ thank you for the 20. Manil කියලා මේ පැත්තෙන් අපිට කෙලින්ම කවුද තිලින කියන්නේ අපේ වයිපර්ගේ අයියා මචං. කම්සමණි හායි ශානි. ඇයි බං මා ගන්නෙ නැත්තේ? ගන්න ස්ටීව් මුලින්ම මගේ ලිස්ට් එකට වරෙන් සුද්දා. මුලින්ම මගේ ලිස්ට් එකට වරෙන් මම ඊට පස්සේ ගන්නවා ඈ එකෙන්ම. අරු දෙරණ මකාට. ඔයි මොකාද බං අර කොරොස් කොරොස් ගාලා ගහන එක? පිස්ටලුත් ගහනවා බං ඒ පස්සේ. උන්ගේ කිල් අඩුයි බං. අරු දෙරණ. Clear. අම්මා උඩ තියලා ගැහුවේ දැක්කනේ. Nice shot. අඩු. අයියෝ සාක්. Congratulations. රොක්ස්වෙල් GG කියනවා. හායි ශානි GG කියනවා. මසී The blue කීකිට team අම්මට මේ is in the මසි lead. Ishara Kasun කියන්නේ මස්සිනා බං. අපේ ලොකු අයියා බැඳපු අක්කගේ මල්ලි මචං. ඉෂාරයා. තරු දෙරණ මකා තනක. ඊරු සුද්. මේ ගහනවා බං අම්බි. කෝ කැප්ෂන් දාලා තියෙන්නේ. සුම්ට නැද්ද? සුම්ට වැඩ ඇති යනේ. එල එල කියලා දැන් ලහිරු පබසර මොකක්ද දාලා තියෙන්නේ? මං ගිහින් ගියේ නැද්ද? මොකක්?. මං ගිහින් ගියේ නැද්ද? ඔව් මාව බෑ. බලන්නේ මං දැන් MK මොකද්ද? ගිහින් ගියාද කියලා අහපුවම කියන්නේ තේරුන්නේ නෑ. මං බෑන් කරාද උඹ? මං බෑන් කරේ නෑ මං කාව. M24 1 vs 1 ගහමුද? ගහමු මචං iPad එක ගෙනාපු ගමන්. Congratulations. ඕයි. I love you. ඒ මූ අතින් ගහන්නේ නම් මෝඩයා. Thank you for the shares මචං අශේන් මාරසිංහ කියන මාරියා thank you for the shares. ඒ වගේම කවිඳු ගයන් අපි ෂෙයා කරලා තියෙන එකෙන්. Great! You're about to win! The red team doesn't have a lot of time left. අර කොරස් කොරස් ගහන ගහන ගහන. ඒ උඩ වන් හිට් බං සුදු ඇඳගත්ත ඔයාට. කවද්ද ගේන්නේ iPad එක? ලබන මාසෙ බං දැන් මේ 30 නේ අද. ලබන මාසෙ ගේන්නේ. ගේනවා කියන්නේ මට එවනවා ඉතින් මේ ඒකට මම සල්ලි දෙන්න. අයියෝ අන්තිම කිල් එක ගහගන්න. Blue team victory! අයියා ලිස්ට් එකේ ඇඩ් වෙලා ඉන්නේ මාවත් ගනින්කෝ ගන්නකෝ. මොකද්ද ලිස්ට් එකේ නම ඔයාට කියන්නේ? අයියෝ කිල් පහයි බං බොට්ස් ඉන්නේ නෑ මම මේ කමෙන්ට් බල බලා ගැහුවේ. ඒකයි සීන් එක උනේ. මල්ලිලා ආවේ නැද්ද තාම? රෙඩි දාමුද? මේ ඔයගොල්ලෝ මයික් ඔෆ් කරන් ප්ලේ කරන්න එපා හරිද? BN කරන් ප්ලේ කරන්න එපා. ඔව් මයික් ඔන් කරන් කතා කරන්න. මයික් ඔන් කරන් ප්ලේ කරන්න මේ කෙල්ලෙක් ඉන්නවා හරිද? උඹලා ටෝක් කරන්න එපා එක එක්කත් ඈ. ටෝක් කරොත් බලා ගන්න පුළුවන් ඈ. හරිද? මනේ ඇන හලෝ. ඇහෙනවා ඇහෙනවා ඇහෙනවා. හිතුවා කන් ඇහෙන්නේ නැහැ කියලා හෙලෝ. මේ නේහා ඔයා මයික් ඔන් කරන්නේ නැද්ද? ඇයි ඔයාගේ ප්‍රතිපත්තියක්ද මොකක් හරි? ඔන් කරා. ආ ඔන් කරලා ගහමු. මොකද මේ ලයිව් එකේ ඉන්න අය කැමති අය කටහඬ අහන්න. ගන්නකො මාව ප්ලීස්. අඩෝ දැන් මෙහෙමයි හතරක් ඉද්දි ගන්න බෑනේ මචං. එතකොට එක එක්ක අයින් කරන්න වෙනවනේ. එහෙම එපා මචං. ඔය වරෙන් මම ලයිව් දාන වෙලාවට ක්ෂණික ඇඩ් ඒ කියන්නේ ක්ෂණික ලොග් ඒ කියන්නේ ඔව් ඔන්ලයින් වරෙන් මං ගන්නවා ආයි. අයියේ මාවත් ගන්නකො මැච් එකක් ගහන්න නෑ මාරසිංහ උඹව ගන්න නෑ මෝඩයා. මණි අයියේ රූම් නැද්ද TDM? TDM room නෑ බං ඉතින්. Watch out! බලමු රූම් කාඩ් එක නම් I need a weapon. 9 FPS unlock කරලා නැද්ද? අම්බෝ නෑ බං එහෙම කරන්න එපා. ඔයගොල්ලෝ ෆෝන් එක අපරාධේ. එහෙම කරන්න එපා. iPad කීයද? ෆෝන් එක iPad Pro M1 chip එක 16 GB RAM 1 TB hard storage. අපි කැමති නෑ කටහඬ අහන්න. ආ කැමති නැද්ද? මරු හැබැයි. Okay. වෙලාවක ගේම් ප්ලේ එකක් දැන් මාත් සෙට් වෙන්න. එලකිරි තිලින. සෙට් වෙමු. අනේ බිජ්ජෝ. හෙලෝ KGF අයියා දැක්කනේ බං කොල්ලෝ මාව දන්නේ KGF අයියා කිව්වහම. අනියා බැහැපන් ඕයි. මොනවා මට මේ මෙතනින් මාරයා ගේමින් හායි මණියා කියලා දාගෙන හායි හායි. ජීජී කියලා දාගෙන ෆියුරි ටකා මොකද කියන්නේ අනේ අයියේ මාවත් ගන්න. ටකා උඹව ගන්න. උඹේ නම කෙල්ලෙක්ගේ වගේ බං. ඒ වුණාට උඹ කොල්ලෙක් නේ බං. Oh, 16 RAM බං. බයි කම්සමණි ශානි යනවද ඔයාලා ඉතින් අපිව දාලා යනවනේ. සුම්ට ඉන්නවා නම් ඉන්නවා කියයි. සුම්ට තමා මේ උඩ එනවා ඈ. ස්පොට් එක. බාලා කෙලින් බාලා කෙලින්. මේ ඊළඟට මේක ගහමුද? කොල්ලෝ බැස්සද? අලියා බලන්න කොල්ලෝ බැස්ස පිටිපස්සේ. කොල්ලෝ උඩට නම් බැස්සේ නෑ බැස්ස නම් එහෙම තියන්නේ නෑ ඉතින්. තන මකා තන කබ. ආ මේකේ ඉන්නවා බං. අම්මට ඔව්. දෙන්නෙක් ඉන්නවා. Watch out! කොයි වෙලාවෙද බං බැස්සේ? අඩෝ අඩෝ අඩෝ. කොහෙද ඉන්නේ? මේ Marked a location. Watch out! කෙලින් වදින්න ගන්න පරේ. Marked a location. අප්පට හික්කඩු මෙන්න ඒ. අඩේ M4 එක තියාගෙනවත් ගහන්න බැරි වුණා බං. ඔතන එළියේ ඉන්නවා මචං උඩ වැදිලා තියෙන්නේ මේ තාප්පය අයින ඉන්නේ. ඔන්න ඔතන ඉන්නේ. කොහොමද මෙතනට ස්කෝඩ් එකක් ආවේ? ඒකනේ බං දැක්කේ නෑ. අන්න අර ඌටත් ගැහුවා බං. එළිය මේ මොකද්ද මල්ලි මේ වුනේ? මොකද්ද කියන්නේ? iPad ගත්තනම් Pro වෙයිද? බලමු මල්ලි. අම්මෝර් කියලා. නයිස් මචං නයිස් ඈ. උඹලා අන්න එහෙම මචං ලොක්කා මැරුණාට පස්සේ ආයෙ ඉතින් මේ එක්සූට් කාරයා ගැහුවේ බං මට. ආ මේ ටෙක් අර අරු බං. ෆයිට් එකේ මුගේ නේද තිබ්බේ. අදලේ බං. ටෙක් නෑ. මොකද්ද කියන්නේ? උපසුත්තයි නෑ බං කළුයි බං ඉතින්. උඹට යකෝ මගේ මූණ දිහා බලහන් කරුලක් අහන්නේ ආයේ. එයි බං. නැහැ රූම් එකක් ගහලා රික් එකක් දාලා තිබ්බා මගේ අතින් දැන් වුණා. ඔව්. අනේ මේ මාරි උඹ ඉන්නේ බං මගේ ලිස්ට් එකේ එකක් අහනවා. මේ ඉවෙන්ට් එක ගහමු නේ ඒක පොඩ්ඩක් මුලින්ම ගහලා කොහොම මේ දැන් නිදිමතේ ඉන්නේ තාම. නිදිමතේද? ගොඩක් එක එක ඒවා දේවල් අහනවා. අනේ බොරුවට බය කරනවා. තරු දෙරණ මකත. කවුද මේ සනියා දාන මොනවද දාන්නේ? රූම් එකක් ගහමු. අනේ මේ යමන් බං සනියා යන්න රූම් ගහන්න පිස්සුද බං? මොනවද කියන්නේ? තේරුමක් නෑ බං. ඇයි බං? අප්පට ආයි දැන් මේ අරකමයි කමන්නේ. ඇප් එක මොකද්ද මචං? OBS එකෙන් දාන්නේ. ලයිව් කරන ඇප් එක මොකද්ද? OBS. නෑ නෑ. නේහා කියන නෑ. ආ නේහා ඔයාට මේ රික්වෙස්ට් එකක් දාලා මාරි. දණ්ඩ එහෙම එපා ඕක හින කුපාඩිය හරිද? I need a weapon. ඉකේ පහ කන්න එනවා ඒක න ඔව් බං අපරාධේ බං. අඩෝ M4 එක තිබිලත් මට ගහ ගන්න බැරි වුණා. මට වෙස්ට් තිබ්බේ නෑ බං, හෙල්මට් වෙස්ට් තිබ්බේ නෑ ඒකයි වුණේ. OBS එකෙන් දාන්නේ මල්ලි. ටෙක්ලා නේ බං ගැහුවේ අර නේපාල් ක්ලෑන් එකනේ. ඔව් ඔව්. උඹ ඌව දන්නවද? ඔව් ලයි මේ එකපාර බොරාට සෙල්ලම් කරද්දි මං දැක්කා. ආ එහෙම. වෙස්ට් එක තිබ්බම ඉතින් ඌ ලෙෆ්ට් කරනවා. ඒ ළමයා දාලා තිබ්බා ඒක මගේ අතින් ඩික්ලයින් වුණා. ආ නේහා. හෙලෝ නේහා. ඔයා මේ T4 මාරිට රික්වෙස්ට් එකක් දාලා තිබ්බද? නෑනේ. නෑ නෑ නෙමේ අර මේ කවුද ඩෙන්සොලත් එක්ක ප්ලේ කරන්නේ T4 මාරි කියලා. මාරි කියලා එක්කෙනෙක්ගෙන් රික්වෙස්ට් එකක් නම් ඇවිල්ලා තිබ්බා. ආ රික්වෙස්ට් එකක් ඇවිල්ලා තිබ්බලු මාරි. නෑ ඒක එයාගේ අතින් ඩික්ලයින් වුණාලු. ලක්ෂාන් සුපර්ස්ටාර් මනි. ටෙන් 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 ටෙන්. ඉවර. අම්බෝ මේ ලැග් වෙනවනේ බං. එනවද? එනවද? අනේ මේ පාරවත් පොඩ්ඩක් බලපල්ලා ඈ, උඹලා මරු ඈ, ඉස්සල්ලා එක හොඳටම බැලුවා. ආයේ විල්ල බං. ආ මේ බැස බැස බැස. Watch out. බැස බැස බැස. ඔව්. ආයි නැහැල්ලු. Watch out! Watch out! බැස්සා. අපේ උන් නම් මරු ඈ. බලන්න කිව්වම හොඳටම බලනවා ආයේ ඉතින්. අරු දෙරණ මකා තන කබල. කොටෙක්වත් ආවේ නැත්තම් ගන්න යන්න නෝ ආ. මේ ටිකට උන්ට ගන්නම් වෙලා යන්නකෝ. එළියෙන් එක්කෙනා. මණික් එක්ක ආවා. කොටෙක් බං. මොකාද බං ඒ ඉස්සුවේ බං? කවුද බං ස්කාරල් එක උස්සපු? මං බලනවා මේ යකෝ ලූට් එක නැති. කේබලුත් ඉස්සු වෙලා නෑ. ආවේ නෙමෙයි. මොකද අයියේ? අර දුවාට ගියා. ඈ බං ඒක මේ පේනවද? චොකලට්. ආ ඔයාලා රස්සේ ගියාද? ඉන්නවා. පාට හැමි. මොකාද බං මේ මං මේ මෙහෙන් එළියෙන් ගහනවා බං මං. Watch out! ඔඩි ඔඩි මං. ආ බන්ටු ගහපන්. ඔය ඩවුන් දාගෙන මොකෙද්ද බිජ් එක ගහනවා බං අර? අයියෝ. කවුද බං මුන්? ටිකක්. ඔකින් බං. ඒ 1 HP. OBSM නෑ OBS බං OBS SM කියන්නේ මොකද්ද? දැන් පේනවා. අම්බෝ ලැග්. අනේ මේ මොකද්ද බං මේ ගහන්න බැරි? මට සද්දේ පැත්තෙන් ආව මං දැක්කේ නැති හින්දා වැඩිය ගණන් ගත්තේ නෑ. පෙට්ටි දෙකක් විතරනේ තිබ්බේ. අපේ කට්ටිය හොඳටම කරනවා ඈ. මට මාර සන්තෝෂයක් තියෙනවා. දැන් ගියා 50ක් විතර ඈ පොයින්ට්. ඉවෙන්ට් එක ගහමුනේ. ඒක ඊට වැඩිය ලැග්ද දන්නේ නෑ බං බලමුකෝ ගහලා. ඔව් වියට්නාම් බේසිකයෝ ගහනවා. උන්ගේ නම් බං පින් එහෙම යන්නේ 6 7 යන්නේ. 6 7 වෙනකොට දාගෙන කඩේ. අපේ මේ 20 ගියා. අම්බෝ අර 400 ගාණක් වුණා බං. මොකද ඒක? Good luck, mates. හදලා එක් ඉන්නවා. Watch out. ඒ මුන් ටික හොඳටම කරන. ඔව් අනේ මේ මරු ඈ මාව හොඳටම බේර ගන්නවා. මට දැන් මේ බේරියාම එපා වෙලා තියෙන්නේ. යන්නෙත් නෑ රස් එකට යනවා. ඒ දැන් ගහමු. මල්ලි මං ගැන දැන් විශ්වාසය තියාගන්න මම තමයි දැන් මෙතන ඉන්න කැප්ටන් ඕකේ. හරිද මං කියන විදිහට ගහන්න එකෙන්ම කට්ටිය මයික් ඔන් කරගන්නකෝ. ඔයගොල්ලෝ මයික් ඔෆ් කරගෙනද ප්ලේ කරන්නේ නෑනේ. අරහෙන් එනවා මෙහෙන් එනවා එහෙන් මෙහෙන් කිය කියා ඔක්කොම කියන්න ඕනේ. නැතුව ගහන්න බෑ මල්ලි. මේ බග් වෙලා බං රූට් එක බග් වෙලා ඒකම. මං සින්දු අහන්න එපා මචං ඒවයි තියෙන්නේ දුක්කනේ. පිළි නෑ. මේක චිකන් කෑල්ලක් කමු ගැම්මට අනිවාර්යයෙන්. මේක චිකනක් ගහමු එකෙන්. තරු දෙරණ. Thank you for the 20 මේ පැත්තෙන් ආ thank you දෙන අම්මට අන්න ස්ටාර්. සින්දු අහන්න එපා මචං ඒවයි තානක. Thank you for the 100 brother. Chanaka Hasun. අඩෝ thank you බං දෙන සබ් එකට brother. Thank you for the 100 මේ පැත්තෙන්. I got supplies. I got supplies. ගත්තා. ඒ දැන් බැස්ස බං එකේ. ඌ මේ ලැග් බං. මාර ලැග් එකක්. කොටා පලයන්කෝ. තව එකයි ඉන්නේ මේ ගෙදර. මණි අයියා ඇන්ද. නේ. ඒ බං ගියේ නෑ නේ බං. මේ කිල් එක අල්ලාද? එහා පැත්තෙත් ඉන්නවා නේද බං. මේක උඩ හිටියා. ආ. මේ ලූටක්වත් නෑ බං. කරපු හැටි මෙහි. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. මේ මෙඩියක්වත් නෑ හීල් වෙන්න. Thank you for the follow මචං අපි follow කරනවා. Thank you Hasun. මම කරපු හැටි මෙහි. හසුන් දැන් අපේ කවුද? අපිට 20 stars දෙනවා. Thank you Thilina. Thank you දෙන සබ් එකට බොයිස් එකෙන්ම. අඩ අඩ අඩ. මටත් ඉන්න බැරි වෙයිද පන්තියට එන්න පුළුවන් මල්ලි එන්න. මල්ලිලු යකෝ මේ බූරු 7 දෙනෙක් ගියෝ අයස මචං. DC noob devil. Marked a location. අඩෝ මේ ඒ දවස් එහෙම අමතක වෙන්නේ නෑ නේ බං. කොතනද ඉන්නේ? Watch out! කවුරුත් ඒ කියන්නේ මොකද්ද මම ඒ කිල් එකක් ගත්ත කාවේ? අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. කී දෙනෙක් ඉන්නවද ඒ ගෙදර? නෑ එකක් හරි දෙන්නෙක් හරි ඉන්න. ඌ පිටිපස්සේ බැක් වුණා දුන්න. ආ ඉන්න. උඩ ඉන්න උඩ. පැත්තෙන් ගහනවා. පැත්තෙන් මේ ගෙදර. Watch out! අල්ල අල්ල අල්ල. තව එකක් දැම්මා. ගහනවා කියන්නේ. මං හීල් වෙනවා මං හීල් වෙනවා. උන් තවත් දානවා බං. පරණයි. අර පිටිපස්සට යන්න නම් බෑ. Awesome. Back වුණා නම් හරි හීල් වෙලා. ඔව්. මෙඩි නැද්ද මෙඩි නැද්ද බන්ටුවා? ආ ඌ නොක් ඌ නොක් ඌ නොක්. මැඩි නෑ පේන් කිලර් එකක් ලැබුණා. නෑ මෙඩි මට තියෙනවා මේ මෙතන එකෙක් අර ඌ නොක් හරිද? ඌ නොක් ඌ නොක් මෙතන මෙන්න මෙතන ගන්න. උඩ එකෙක්. බං අතින් ගහපන් පරයට. අන්න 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 ගහනවා පුතේ. ඒ නේහව අල්ලගනින් කොහෙද ඉන්නේ? අර නේහවල් බෑ නේද? පුළුවන්ද බැරිද? මං නොක් එක. එහෙම එනකන් ඉන්න. නෑ නේ. අඩෝ කැම්රියෙක් බං ඌ නම්. ඌව දැක්කේ නෑ. මේ මට ගහන්න බෑ බං මේක ලැග් වෙනවා බං. අපෝ තාරකෙක් ඉඳලා නෑ. ඉන්නවා ඉන්නවා එතන උඩත් එකෙක් ඉන්නවා අර පැත්තේ තව කැටේ කෑල්ලෙත් ඉන්නවා මං ඌව කිල් කරන්න ගියේ. එකෙක් නොක් වෙලා ඉන්නවා මචං දෙන්නෙක් ඉන්නවා තව. මෙතෙන්ට එන්න බං. මොකද්ද කියන්නේ? කවුරු හරි ගියොත් නෑ දාන්න එල එල එල. අයියා අර ඌව කියන්නේ කවුද ඈ? UU කියන්නේ කවුද? ආ ඒ ලයික් දාද්දි UU කියන්නේ. ඒ අපේ නංගි බං UU කියන්නේ. අඩෝ කිල් ආ කිල් දෙයක් ගන්න. අපි ස්කූල් වලට බහිමුද? ඒ හරියට බහැලා අපිට වාහනයක් කරන් යන්න වෙන්නේ. බලන්න පොචින්කි. පොචින්කි මටත් යන්න ඕනේ. පොචින් කියන්න එන පොචින් කියන්න මං එන්නම් ෂේප් එකේ. අර ගෙදර උඩ එකෙක් ඉඳලා ඌ ගැහුවනේ. චි. ඔය මෙතන සද්දයක් පොචින්කි උඩ ආවා. ගහලා යන්නේ. අපරාධ මේ මෙඩි එහෙම දාලා යන්න. පිකප් එන්නෙත් නෑ මං පින් එක 28යි ඈ. ඔයාලා කොහෙටද බහින්නේ පොචින් කියලා? ස්කොඩ් හවුස්ද? පොචින්කි පොචින්කි වල නැත්තම් ඉවරයි. පල්ලියට පයින්. හරි මට ටොපිය සෙට් වෙන්න හදන්නේ හරිද? ඔයා ගාව ඉන්නවද? ඔව් අවුලන්න. Watch out! CGS. අම්මට මේ මේක උඩ මේ අන්න ප්ලේයර් එකක් ගියා. තවත් ගහනවා බං. මම දුවන තැනට පයින් ඈ. මේ මෙතන ඉන්නවා. නම්බර කොතනද ඉන්නේ? ස්කොඩ් හවුස් ඉන්නවද බං මෙතන? අම්බෝ ලැග් වෙනවා. මම එන ගමන් ඉන්නවා එන ගමන් ඉන්නවා. බංකුවට කොහෙන්ද බං ගැහුවේ? මට පල්ලිය පැත්තේ. එනවා. තියෙනවා ඇත්ත කරන්න. අර ඒ හොයාගෙන ඉන්නවා බං. සෝන. ලැග් එකේ ඉඳන් මොකද බන්ටු කොහෙන්ද ගෑවේ? පල්ලිය පැත්තේ වාහනයක් ආවා අපේ ළඟට. බයික් එක. නයිස් අම්මට ප්ලේන් එකේ අයිති වෙනවා. ආ මරු. ආව අල්ලන්න මට එන්න බෑ ඔහෙට. ආවොත් ගහන්න. එක් නොක් ඒ වුණාට තව ඉන්නවා බං. මොනවද කියන්නේ? ඉව් බොටා කියලා. අන්න රස් එකක් එනවා. අප්පට හැමිනෙනවා මෙතන පිටිපස්සේ කැම්ප්. විරාට. චිකන් ගහන්න වෙන්නේ නෑ මචං මුන් එක්ක. චිකන් කියන්නේ සිහිනයක් පමණයි. කට ගහපන් බං ඕකට ඉඳන්. වදිනවා.. මේ ප්ලේන් එකේ ඩයල් සෙට් එක ඉන්නවද? යනවනේ. අර ෆ්ලෙයා එක පැත්තට යන්නේ. ඇත්ද බං මේකේ තේරුම බං? කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. Thank you for the follow එකෙන්ම. Thank you අපි ෂෙයා කරන්නේ නැද්ද? ෂෙයා 132 thank you. මං එන්නම්කෝ. එක් එන්න අහනවා ගියාන් වන්න. R9 ටිකක් තියෙනවා. මෙතන Watch මෙතන out. ඉන්නවා. මෙතනට ආව එකේ. මේ බිත්තේ එහා පැත්තේ ඉන්නවා. අඩේ අරුමයි බං. ඕ ඕ ඔතන ඉන්නවා ඈ. අයියෝ බං අනේ චිකන් නන්නේ. අන්නේ හැඩක් තියෙනවා. නයිස් බං. මෙඩියක් ගහගෙන මෙඩියක් ගහගෙන. අල්ලා ගහගෙන. පැන්න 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 පුතේ පැන්න. චිකන් නෙමෙයි අපි 15 හරිද? මේ මූ නම් මාර ගැහිල්ලක් ගන්න මේ KD එක පහයි ගානක් බං. බැසිරුත් ඔන්න තියෙන්නේ බං. මේ වියට්ටුත් එක්ක ගහන්න බෑ බං මේ ගේම් එක. අපි ලංකාවේ ඉඳගෙන මේ වියට්ටුත් එක්ක ගහන්න බෑ. එක්ක චිකන් එක ගැහුවොත් එක දිග ඈ එක දිගට ස්ටාර්ස් කීයක් දෙනවා කියලා දෙනවා. මේ සෙට් එකත් එක්ක මේ මං අදමයි ගහන්නේ. මේ මොකද්ද අපේ ආකල්ප ගැලපෙන්නේ නැද්ද කොහෙද? මේ මම යනවා ඔයාලගේ කාව හරි ගන්න බයි. ඇයි ඒ ඔයාට මල පැන්නද? බයි බයි. නෑ නෑ. බයි බයි. බයි. යන්න එපා. බයිසිකල් හොරා ඉන්න. ගන්න එපා ඔක. ඇයි ඒ? කවුද මේ B Steve කියන්නේ කවුද? ආ පොඩ්ඩක් ඉන්න. ඒ ස්ටීව් කියන එක මං අර උදේ ගත්ත එක නේ. මෙයත් ගිහිල්ලා නේ. අන්වා කියන එකත් ගිහිල්ලා. අපෝ මේ ස්ටීව් පලයන් බං එමියුලේටර් නේ බං මොනවද බං කරන්නේ? එමියුලේටර් ගහන්න බෑ බං. ඇයි බං අර යකා ගියේ? සින්දු ඇයි බං දෙක ගන්න? නෑ ඌ අයින් කරා ඌ ඩිස්කනෙක්ට් බං. අඩෝ එමියුලේටර් ගහන්න බෑ බං ස්ටීව් යමන් බං. ඔය පස්සේ වෙලාවක ගහමු. මේ ඩොමිනේටර් ගහනවා බං ඉතින්. හරි ඉතින් මං එමියුලේටර් බොට් නෙමෙයිනේ බං. හරි බං උඹ බලමු ෂේප් එකේ. අනේ මේ බොට් නෙමේ තමා. බොට් කතාවක් නෙමේ කිව්වේ. ගහන්න අමාරු බං වැඩිය ගහන්න නෑ බං. එමියුලේටර් උන් එක්ක අයියෝ. මම දන්නවනේ උඹ ගන්නෙත් නෑ. ඔය එමියුලේටර් කියලා දන්නවා. පිස් වගේ. ඉතින් කිව්වනේ මං මැෂින් එකෙන් ගහන්නේ කියලා. ආ අඩෝ ඒවා අමතක වෙනවා බං කියද්දි. මේ කියන එක මේ අමතක වෙනවනේ බං. අයියෝ අයියෝ. අඩෝ අමාරුයි බං ප්ලේ කරන්න නැත්තම් මං ප්ලේ කරනවා බං. මේ iPad iPad එකෙන් iPad එක ගෙනාවට පස්සේ නම් ඕන දෙයක්. හරි බං එල එල. අවුලක් නෑනේ. අවුලක් ගන්න එපා. හරි බං එල. අවුල් නේ. අවුල් නේ පොඩ්ඩක්. කැල්ල වලෙන් කැල්ල වලෙන්. මාරි උඹ DND දාලාද බං තියෙන්නේ? පේන්නේ නැති ඉන්නේ. අඩේ අරුවට අවුල් ගියක් දන්නේ නෑ නේ බං. දැන් මාව ගන්න ගියා. මැච් එකක් දෙකක් ගහමු. කිව්ව අවුලක් ගන්න එපා බං, රෑන්ක් පාරක් ගන්න බලපන් පොයින්ට් 60ක් ගියා මේකේ. මල්ලි මගේ අනට කීකරු වෙලා ප්ලේ කරමු හරිද? මගේ අන මේ දවස්වල කේස් වෙලා නේ තියෙන්නේ. මේ අද පට්ට ලැග් ගියා යන්නේ මනේ ඔයාගේ මො Let's fight together. අනේ මන් දෝ මට ප්ලේ කරන්නත් බෑනේ බං. මමි මේ මමී කාරයෝ දෙන්නෙක් ඉන්නවා. රදලයෝ දෙන්නෙක් බං මේ. මමි මේ මෙතනත් ලැග් බං. අප්ඩේට් එකක් එන්නද මන්ද බං? පට ගහලම ගමු බං මමියන. Watch out. පොට ගහලා මමී ගන්න දේශිකයා බලපන්. පින් එක 150යි බං. අපේ ඔක්කොම ලංකාවේ උන් නේද ඉන්නේ? කවුද ඉන්දියාවේ? නෑ හරි 20යි. අඩෝ ලංකාවේ ජීවත් වෙන උන් විතරක් වරෙල්ලා ඈ. එන කේස් නේ බං. මේ පින් එක 150යි කියලා කිව්වේ. ඔව් දැන් 48යි. තමයි දන්නේ මොබයිල් ස්ට්‍රීමර්ස්ලාට එමියුලේටර් උන් අරහන් කිය. අනේ නෑ බං. එහෙම නෑ ප්ලේ කරන උන් ඉන්නවා. මගේ මේ ඩිවයිස් එක කේස් බං. ඒ කියන්නේ මේ මොනවද? මයි ඩිවයිස් එකෙන් ගහන්න අමාරුයි බං එමියුලේටර් ප්ලේයර්ස්ලත් එක්ක. ඒ කියන්නේ ලැග් වෙනවා මචං. ඌ බං මේ පට්ට ලැග් බං මොබයිල් උන් එක්කත් ගහන්න බැරුව ඉන්නේ. ඒ කියන්නේ කේස් එක මොකක් හරි. මේ මෙතන ඉන්නවා ඈ. හරි. I got supplies. අදමයිලු දන්නේ එමියුලේටර් ප්ලේයර්ස්ලා අරහන් කිය. රදල බල්ලෙක් ගැහුවා. ඔය මාව අල්ලපන් මාරි. ඒ උඹට අර අර ඌ නොක් ඈ නොක් වෙන්න එපා බොසා. උඹට දෙන්න දෙයක්වත් නෑ බං. පනිමු බං එතනට. Awesome. වාහනෙන් ඇවිල්ලා අල්ලන්න ඉන්නේ. වරෙල්ලකෝ. මේ එතෙන් ගහමු ගිහිල්ලා. වරෙන් මේ අල්ලනවා අම්මට ආවද ගුරු? හරි වගේ. ඒ ඔතන එක මාරි නොක් ඔතන දකුණු පැත්ත වෙයි. ඉවරද නෑ? අදට බල්ලන්ට ගහලා දෙන්නෙක් ඉන්නවා ගැහුවා. තවත් එක්කෙනෙක් Watch out! මේවා ගහමු. ඒ ඒ ඒ මේ බලහන් නොක් වෙන්නේ කොහොමද කියලා? චාරුවා ගනින් මාව. එල එල යනවා. මණි අය අල්ලගන්න. හරි හරි මං මණි අල්ලන්න යනවා. මම ඇකවුන්ට් 10න්ම ලයික් දාබන් ඩේටා වලට. Watch out! එන්න එන්න වල. ආ GB දාගෙන අර අර සිස් එකක් දෙන්න පුළුවන් ඕන එක. එන්නම් හොඳේ. එල එල බං. අඩෝ සොරි බං ගන්න බැරි වුණාට. එල බං මේ යමු. උන්ගේ හෙල්ප් එක. මේ උන් යනවා රෂ් එකට. Watch out! අල්ල ගන්නවා අල්ල ගන්නවා. Watch out! Watch out! මෙතන එකයි. Watch out! Nice nice. මම මණි අයියට ගහනවා. අම්මෝ. මේ තායි එක්කෙනා. අම්මෝ කවුද ගියා මචං. මම ආයෙත් මේ අහරෙන් ගැහුවනේ මණි අයියා තව. එන්ද? මේ M4 තියෙන උඩ. මේ මේ පැත්තේ. Watch out! මේ මේ සයිඩ් එකේ. එහෙන් ගහපු උන්ට උඹලා ගැහුවේ නැද්ද? මං හිතුවේ ගැහුවා කියලා බං. නෑ එහෙන් මේ මිනි 14 කාර් එකේ එහෙම ගැහුවා නේද? ඔව්. Watch out! 1 2 තරහ වෙද බං කිල් එක ගියේ නෑ බං. ඔබ බේරගත්තා බං. බලන්න එහෙම කරන්න එපා බං පව් බං මනුස්සයෝ. ඔයා ගැහුවේ හොඳ වෙලා. නෑ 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 මම ඒ වෙලාවේ දැන් ඔය බන්ටුව තරහ වෙලා ඔය ඉන්නේ. ඒ කිල් එක ස්ටෙප් එක නෑ හරිද? ඒ වෙලාවේ මං බන්ටුව තරහ වෙලා ඔය ඉන්නේ උඹලා දන්නේ. මොනවද බං මයි වැඩි කිල් බින්දුවයි බං මේ ගහන්න බෑ බං ගේම් එක. අරෝ මගේත් අද පළවෙනි මැච් එක මේ. මේ සික්ස් එකක් තියෙනවා මෙතන. I got supplies. එතන උඹ සික්ස් එකක් මේ නෑ ගේම් බං. එකකින් දැන් මේ කිල් උස්සනවා මේ කියලා හිතන්න එපා. Good morning okay. ඇයි කියලා තොප්පලා බලන්නේ. ඈ? මහින්ද රාජපක්ෂ වගේ වෙනවා බං. කිල් හොරකම් කරන්න. අඩෝ අඩෝ අප්පච්චිට මුකුත් කියන්න එපා. අම්මෝ අම්මෝ අම්මෝ. 8 8 නැද්ද 8? ආ උඹට සික්ස් එක ඕනේ දැන් උඹ සික්ස් එක ගන්න දාන්නේ මණියා. නෑ නෑ නෑ. මට 6 එකක් තියෙනවා. අඩෝ මේ eight එකක් ඕන. ලූට් තියෙනවා. ලූට් බුදියන්න තියෙනවා බං. ලූට් I got supplies. මේ තව කොල්ලන්ට කතා කරලා මෙතෙන්ට එන්න කියමු මණියේ මෙතන ලූට් තියෙනවා කියලා. නෑ 100ක්. I got supplies. Loot කරනකම් ගහන්න නෑ බං. අප්පච්චි තව ස්කොඩ් එකක් පැන්නනේ අප්පච්චි බං මේ කෙළවරට. Watch out! ඔබයි රටට අප්පච්චි. බොසා කියලා දෙන අභිෂේක් හායි. මොකද්ද? මගෙත් 60 FPS යන්නේ බං. ආ මණියේ මේ Marked a location. මේ බොටෙක් ඇවිල්ලා බං. ගහනවා ආ. ඔව් ඔය ප්ලේයර් එකක්වත් නැද්ද බං? පොටා මට ගහන්න. ප්ලේයර් එකක්වත් නැද්ද? ටක් බලන්කෝ. නෑනේ. අවුරු කිව්වා විතරයි හම්බුනේ. ගහන්නද? ගහපන් ඉතින් නැත්තම් ප්ලේයර් එකකින් ගහන්න කලින් පෑන් එකෙන් ඔලුවට දෙනවා උඹේ. ඉක්මනට ගහපන් ඔය. දැන් නම් කොල්ලෝ එනවා බං. දැන් එනවා ඉතින්. මේ ලූට් බං අනේ පෑගෙනවා බං. මට නම් පිස්සු වගේ මණියේ. I got supplies. මං ගහන්න නැතුව හිටියේ මණි අයියා ගහයි කියලා බං. මට ගහන්න දුන්නේ නෑ බං. මේ ඊට් එකුත් බලහන් කොහොමද තියෙනවද කියලා. මණියා ලාස්ට් සර්කල් එකේ දානවා මචං කිල් 5 නෑ. කොල්ලෝ ඇවිල්ලා මණි අයියේ මේ ගමු ෂොප් එකෙන් ගමු. හිට්ට මේ තියෙනවා බර 48ක් තියෙනවා. උඹ ගාව 48ක් තියෙනවා මං ගාව 87ක් තියෙනවා. මරු හැබැයි එහෙනම් ප්ලේයර් එකක් ගමු ප්ලේයර් එකක් ගමු. ඒ මොන පොයින්ට් ඉස්ස බං. නැත්තම් දෙනවා මං අරගෙන එන්න ඔයාලා ලූට් කරගන්න ඕනේ. මට 10 මැග් එකකුත් අරන් වරෙන්. අර අතන වාහනයක් තියෙන මාරි. අර අර පැත්තේ අර අතන අර Marked a vehicle. වාහනයක් එනවා. වාහනයක් තියෙනවා බං. නෑ නෑ මං අරගෙන මේ ප්ලේයර් එකක මෙතන ඉන්නේ ගන්න. අයියෝ බං AWM නෑ බං. මං ගන්නද බං MK එක? අනේ මේ තවත් තියෙනවා බං. කාසි ටික එකතු කරාහන්කෝ තව ප්ලේයර් එකක් ගන්න පුළුවන්. ඌ මොනවද කියන්නේ මට බයිනවද මන්ද බං අර ඌ ස්ටීව් කාරයා? මොකද්ද කියන්නේ? මේ 8 ගන්න එපා හොඳේ. නෑ, නෑ. 8 මං ගාව තියෙනවා. ඒ මේ මෙහෙ එනමි මනි අයියේ. ඈ කොහෙද? ආ ඔය පැත්තේ ඉන්නවා ඉතින්. අන්න මාරියා ඉන්න පැත්තට යන ෂේප් එක. බෝල 47ක් තියෙනවා. අන්න මාරියට ගහනවා බං. හෙල්ත් එක අඩු නෑ මොනවා අද? මාරි ඉන්න ඒ ඒ මං මෙතන ෂොප් එකට ගියේ. ෂොප් එකට යන්න බෑ. යමන් යමන් වරෙන්. යමන් යමන් ඒ වරෙල්ල. මනි අයියේ ඔයාලා එනවනම් මේ ඔයාලා එනවනම් ස්කූල් කන්ද පැත්තෙන් එන්න. මේ මං ආව මැද්දෙන් නම් එන්න එපා. මාත් බේරුනේ දෙයියන්ගේ මොකක් හරි එකකට. ඉරාවට කොහෙද ඉන්නේ? වටේම ඉන්නවද? මොනේ 8 එකක් තියෙනව නේද? 8 එක අරන් වරෙන්. මෙතන එනමි. ඌ ලැග් වෙනවා හැටි බං. හරිද මං මැරෙයිද දන්නේ නෑ. උඹ යන්න එපා කොහෙ. මේ මෙතන එනමි. ප්ලේයර් එකක් ගන්න යන්නේ. ඔව් ප්ලේයර් නෑ 8 එක අරගෙන එන්න කිව්වේ. 8 එක උඹ නෙමෙයි ගන්න කිව්වේ බං. 8 එකක් මෙහෙ තියෙනවා කියලා කිව්වේ. ආ එල එල. අර ගියටෙක් ඉන්නේ නෑ. I got supplies. අර උන්ට වදිනවද මං? ඕ බෑඩ් බොයි 4K. ඒ අරු ගහන ගිහිල්ලා බං. ඒ මේකේ ඉන්නවා මං ඉන්නේ එකේ බං. මේකට වරෙන්කෝ. Form up on me. අර ඕපන් එකේ බෑ. 1 2 වරෙන්. මේකේ උඩ ඉන්න එකේ. මං එනවා මං එනවා. එකෙක්ව ක්ලියර් කරා. යන්නද ඔයා යන්නද? මේ හැම පේජ් එකෙම බටන ගහන. උඩ එකේ ඉන්න. උඩ ඉන්න. අයින් වෙයා. මං අර අල්ලන්න යනවා මණියා බලන්න. මණි හරි හරි. ඔර වලියක ඉන්නේ. මාරි නම් කේස් වගේ. මේ මෙතන උඩ කෑල්ල ඉන්නේ. අනේ හු අර මගුලෙන් ගහනවනේ මෙතන ස්කොඩ් එකකටම ගැහුවා අප්පා. ඕ බං ඌ. Watch out! අර ඌ පල්ලෙහා ඉන්නේ පල්ලෙහා ඉන්නේ. Watch out! මෙතන Watch out! ඒ අර ඌ නෑනේ බං. ඌ නෑ බං. මණියා මෙන්න මෙතන ගෙදර ඉන්නේ. Watch out. මෙතන ගෙදර බලන්න. හරි. එල. ඒ ඌ කෝ බං? මොන අර කුරුමිණියෙක් හම්බුණාද? ඔව් කුරුමිණියා ඉන්නවා. මට 8 එක හම්බුන්නේ නෑ බන්ටු 8 එක දීම. ඔව් බන්ටුවා. මේ මම ජෝර්ජ් පූල් වෙන්නද අයියේ? හරි පුළුවන්. ඇලුවා. මේ මෙතන එකාට ගහලාද මන්ද බං? මේ මෙතන එක කොහොමද? කෝ නෑනේ බං ඌ. තව කිල් එකක් ආවා. තව එකක් එන්න ඕනේ. නියත් තියෙනවා. අපරාධේ බං මේ මාරියා ගාවනේ කාසි ටික තිබ්බේ බං. එක් අඩු වෙනවනේ ඉතින්. ඔව්නේ. මේ රදිරේ ටික මෙතන මම තමයි මැරිලා ඔතෙන්ට එන්න හදද්දි වාහනේ ටයර් එකක් ගියා කියන්නකෝ වාහනේ කැරකුණා අයියේ ෂොප් එකට යන්න හදද්දි. ආ ඌට ගහලා මේ නම්බර් 2 ඇඳන් ඉන්න කිට් එක තමයි ඔය. කොහෙන්ද බං ඒ DP car එක? මේ පැත්තේ DP එකක් ගහන මොන බං? ඉන්න ඉන්න මාත් හෙල්ප් එකක් දෙන්න එන්න ඔය පැත්තට. DP car එක ඔය සෝන් යන්නත් ඕනේ. ඒ ආ අර එන වැඩියක් තියෙනවා. කොතනද ඉන්නේ? නිල් එකේද? Watch out! ඔව් නිල් එකේ නිල් එකේ. උඩද ඉන්නේ? ජනේලෙද? හිටියා. තව අහලේ උඩ ඉන්නවා. මල් සින්දු අහන්න එපා මචං ඒවා. අහලේ මල් උඩ. සින්දු අහන්න එපා මචං ඒවයි තියෙන්නේ දුක. ඒ කවුද? හෙලෝ. පොඩි කාලේ ඉඳන් බෙට් අපි කරලා මචං අපි කරේ බොකෙන් හැබැයි අපි ඒ නම් M4 එකක් අහගෙන අරගෙන එන්නද යෝ ස්කූල් වලින්. වැදුනා එක. අඩෝ thank you. ඔව්. Premiska, thank you for the 10 stars brother. නළුවා කියලා දාලා දෙන පූජන හයි. නලු බට්ට නොටිෆයි කියලා ගහනවා මේ පැත්තෙන්. රජිත thank you brother. උඩ වැදුනා බා උඩ. නයිස්. කොහෙන්ද ඒ ගහන්නේ? යන්න Watch මෙතන out. ඉන්නේ. අං අං. ගාන පයින්න වගේ හදන්න. අපි ෂෝන් යන්න වාහනයක් නෑ හොඳේ. අර මට හිපි. තප්පර දාන්න වැඩි එන්න. හරි වාහනේ යන. අම්මට සිරි බං. ඌව ගන්න පයින්න ඕනේ. ඔව් ගත්තා ගත්තා ඒ. උන් අර මේ Watch out! කොහෙන් ගැහුවේ? ඔය පැනහන්කො ෂේප් එකේ. පැනපන් පැනපන් උන් පයින්නව උන් පයින්නව අන්න අර. ඕන යනවද? උන් වාහන ටික අරන් යනවා බං. වෙනවා බං. ඒ ඒ ක්ෂණික වරේ. අම්මෝ නැට්ටෙන් ඉඳුවා. උන් පයින්නව උන් පයින්නව. මෙතන. උන් ගියා. මං එන්නම් වාහනේ අරන් ඔයාලව ගන්න. උන් ගියා බං වාහන දෙකේ බයික් එකයි මේ මාරි ආපු එකේ ඉඳ ඒ ලැග් වුණා. ඔහෙන් ඔහෙන් එනවා ඇත්තේ බං. ඒ මග ළඟ ආයේ. සිරාවට. කවුද මාරි ළඟ? උයකෝ. උන් ගියාද? උන් ගියාද? මේ මං ඔයාලව ගන්න එන්නම්කෝ. නෑ මේ ගියේ නෑ. මෙතන ඉන්නවා මං ඔයාලව ගන්න එන්නම් සේෆ් එකේ. ආ ආ වර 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 වර. මට එතන ගහන්න අමාරුයි ඇයි උන්ගේ ස්කොඩ් එක ඉන්නවා. ඔව්. ගහන්න යන්න එපා අර බයිසන් එකත් අර ණය හදලා ස්ප්‍රේ කරා මචං. අරුන් දෙන්නව අරන් වරෙන්කෝ අරුන් දෙන්නව අරන් වරෙන්කෝ. ඔව් කුන් දැන් කැම්ප් කරන්න යන්නේ අපි එනකොට හරිද? වරෙල්ලා ගන්න. කොතනද හිටියේ බං මාරි යමන්කෝ? මේ ගෝල් ස්කූල් වල ඒ. දැන් නම් ගිහිල්ලා ඇති දැන් සෝනුත් ආවනේ. අර යන්නේ අර යන්නේ. කෝ යනවද? ඉස්සරහා ගියා වගේ බං. Watch out! ඔවුන් දැන් කොහේ හරි ප්ලේයර් එකක් ගහනවා හරිද? බල බලල්ලා කොහෙද ගහන්නේ කියලා. හැබැයි මේ මගේ බොක්ස් එක නම් තිබුණේ ලූට් කරගන්න බැරි තැනක හරියට මේ අයියෝ දැන් නේ කියන්නේ. Thank you for the shares brother. අපි ෂෙයා කරනවා thank you මේ දැන් ගුලි සිංගිදි අම්මෝ අම්මෝ එන්න සිංගිදි ඇවිල්ලා ආන අලුවා ගේනා. අම්මෝ මේ මේ ඕපන් සිංගි බිජ්ජෝ උඹලා දන්නේ නෑ බං මේ සිංගිති නටනවා නැඩිලා ඉන්නවද ඉන්නවද? Watch out! දැක්කා සිංගිති අක්කයි නේ ඉල්ල. ආ ඉන්නවා ඉන්නවා. කාටද කිල් ගියේ? කිල් ගියේ නෑ බං. එකෙක් නොක් එකෙක් නොක්. කිල් ගියේ නෑ එකෙක්. Watch out! සිංගිති වයින් කරලා වගේ බං නටන්නේ. අම්මට සිරි. අයියෝ මේ ෆයර් බටන් එක වෙන කොහෙවත් ගිහිල්ලා බං. ෆයර් වෙන්නේ නෑ නේ බං. තව එකෙක් නොක්. එළනේ බං. අරක මගේ නෙමෙයිද බං නොක් එක? නෑ නෑ බෝ කාරෙන් ඇවිල්ලා. ඉවරද? උඹලා එක්ක කිල් ගහන්න බෑ බං. මේ උන් ලූට් කරලා නෑ වගේ බං. මේ මෙතන එකයි තියෙන්නේ. අනික මේවා නෑ බං. කාසි උඹලා ගාව තියෙනවද? මේ සිඟිතිගේ නැටිල්ල තමා බලන්න ඕනේ බං. අම්මට සිරි වයින් කරලා වගේ බං. මාරම නැටිල්ලක් ඒක නම්. ඔබ කරේ ඈ ඔබ කාර් එක කුඩු කරා විතරයි. ඒක තමයි නේ වැදුන්නේ මං ගහපු. මේ යන්ද අපි එන්නකො සුදු මැණිකේ. මේ පේන් කිලර් එහෙම වැඩිපුර නැද්ද මට බොන්න මොනවත් නෑ. දෙන්නම් වර. මෑගි දෙකයි පේන් කිලර් එකයි. මට එකයි මෙම ආ මල් සින්දු අහන්න එපා බං. ඒවයි එන්නේ දුකනේ. කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. Thank you for the follow. අපි ෂෙයා කරනවා මේ පැත්තෙන් විදුර. අයි විදුර thank you for the shares ආ. කෙම්ම. ඉන්නවා? වාහනයක් තියෙනවා. ඉන්නවද දන්නේ නෑනේ. ඒ ඊයේ වේල වැටලා ගියා ගියා. ගියා 50ක් යනවා. අම්මෝ පේන්න නෑ මේ ඉස්සරහා නම් ඉන්නවා වගේ. මේ ලැග් වෙනවා බං. ආ, ඉස්සරහා ඒක තමයි ඔය ඉන්නවා, ඉන්නවා, ඉන්නවා. ඔය ගහපන්. නේට් කරනවා උඩට මම. මාත් මේ කරන්න හැදුවා විතරයි. නයිස් නේට් බං. නයිස්. තමයි එකෙන් නෝ. මග ඇති. ඉවරයි බං මුන් අයියෝ සිඟිති පාතාලේ බං. අර කොහෙන්ද ආව දුරින් අර ඒ අපේ හුලං අරින වාහනේ. කොහෙන්ද බං ගහන්නේ? ඇරලාද? Watch out! මේ ඉස්සරහත් ඉන්න ඕන. මේ බලපල්ලා කාසි කීයක් තියෙනවද කියලා මං ගාව 63ක් තියෙනවා. මං ගාව තොටු ගොඩක්. මං ගාව 100ක් තියෙනවා. එහෙනම් උඹ අරන් ගහපන්කෝ එක ක්ෂණික. මට එක බොක්ස් එක බොක්ස් සීන මොකද ඒ මණි ලයිව් එකේ සද්ද සෙට් නෑ වගේ නේද? ඇයි ඒ? ලයිව් එකේ සද්ද වැඩිද? මොකද්ද කේස් එක? මණි ඇයි මේ මෙතන කන්දේ ඉන්නවා? Watch out! 8000ක් වගේ. නෑ එකක් ගන්න. අනි ගැම්මක් ඕනේ අනිවාර්යෙන්. සිංගිදි thank you අනේ මේ පැත්තට ආවට. මං බඩු වෙනවා. Watch out! ගෙවල් වල යනවා මොකද කරන්නේ? එපා එපා නේ. දැන් ඔය ඔහෙ ගියොත් මචං කන්න වෙනවා. දැන් ෆ්ලෙයාර් එක ගමුකෝ අපි. මේ තව නැද්ද ඉතුරු කාසි නැද්ද? කට්ටිය ගාව. කාසි තියෙන ඒවා මට දෙන්න කාසි දෙන්න. නම් කාසි තියෙනවා. ඔය දෙන්න කාසි. නැද්ද? 83යි 83යි. තව එකෙක්ට ගහන්න වෙනවා අපිට. ඔය දැන් ෆ්ලෙයාර් එක කවු කොහෙද ගියේ ෆ්ලෙයාර් එක බං? කො M2 ඉඳන් මේ මොකද්ද මම මේ මේක අයින් කරනවා දැන්. මේකේ AWM આવුත් එහෙම මං M24 එක අයින් මේ ලැග් එක බලපන්කෝ බං. Watch out! Watch out! Lag වෙන හැටි බං මේක. මෙව්ව කරන අමාරු හැබැයි. ෆ්ලෙයාර් එක බලලා කියපල්ලා මචං මේ AWM ද කියන. මට 7 point එකක් නෑ. මේ රිකෝල් ඉවර වෙලා තියෙන්නේ හරිද? ඔය ඩිසේබල් MK එකට බං. මං ගාව නෑ බං 30යි තියෙන්නේ. ඕන නම් කාසි දෙන්නම් ගනි. නෑ හරි ඇති. මේ තව තියෙනවා මෙතන I got supplies. අනේ AW මාවද? මොනවද ආවේ? වැටෙනවා බං. වැටෙනවා බං. මණියට AWM දෙන්න ඕනේ නෑ බං. ජරබර ගාන එනවද? ඒ මේ මේකේ බං. මම නම් නලියන මේකේ සීන් එක. පල්ලෙහා. ඒ වැටෙනවා. Marked an airdrop. තියන් මට AWM එක. හරි මේ අරක හරි. I got supplies. MK එකයි ග්‍රෝස් එකයි බං. බොරු කියන්න එපා. ඔව් අයින් කරනවා ලිස්ට් එකෙනුත් අයින් කරනවා. බලපන් ඇවිල්ලා. බලපන් බලපන් AWM ඇවිල්ලා. එනවා මං ගැහුවා නම්. ග්‍රෝසා ගන්න නැද්ද උඹලා? මං ගත්තා එහෙනම්. මං ගාව MK එකක් තියෙනවා. ඒ දුරටත් හොඳයි ළඟටත් හොඳයි. චිටි පිටි චිටි පිටි චිටි ගාලා වදිනවා. මේ අපි යමන් බං. කිරිපිටි. තව එකෙක්ට ගහන්න බැරිද ඔතන සෙට් නැද්ද? මේ මේකේ රෝදයක් නෑ අර අනිත් වාහනේ බලහන් මචං. අර වාහනේ බලපන්. Watch out! ඒක හොඳයි. ආ උඹ ගෙනාවද? යන්ද අපි? හරි යන්න යන්න ඕක ගහන්න. යනවා බං. ඉතිරි ටිකක් ගහපන් මං කියන විදිහට ගහපන්. හරි මල්ලි හරි ඈ හරි. අපි දැන් ගහන්න. මාත් එක දිහා දැන් පටන් ගත්තා නම් එතන කන්ද හැරලා කන්ද වහන් ගහන්න පුළුවන් ඈ. එතන අපි දැන් ඔතන තියෙනවා මචං මෙන්න මේකට ගන්න මේකට. මෙතන උන්න ඉස්සරහ ගහන්න. උන්ට ගහමු බං අපි. ගහන්න ඕනේ ඉතින් මෙතන කන්දේ ඉන්න උන්ට ගහලා තමයි අල්ල ගන්න ඕනේ. ඒ ඌට ඩැමේජ් බං. අල්ලගන්න. බන්ටු නොක් වෙන්න එපා බං. මේ පිටිපස්සෙන් ගැහුවානේ. නොක් වෙන්න එපා. ඔය පැත්ත බලපන් ඈ. අතන රෂ් එකක් දීපන් ඒ බන්ටුවා ඔතන නේ බන්ටුවා නෙමෙයි මේ මේ චාරු නේට් කරපන්කෝ. අරුව තල්ලපන් අරුව තල්ලපන්. මං කවර් එකේ ඉන්නේ. උ ගෙදර ඉන්නේ. උන් ගහේ. බලාගෙන ටීපෝ. උන් ගෙන ගහන් ගහන් ටීපෝ ගහපන්. ඉවරයි එතන. කිල් පේන්නේ නෑ බං මට. අඩි කිල් ආවේ නෑ බං. නොක්ද? නොක් නොක් මණියයි නොක්. දැන් යන්න. ඔය යන්න. අන්න ආ තවත් එකෙක් බං. අර ගහපු එකට දුන්නා. ගමන්කෝ මේ මෙතන ඉන්න. යන් යන්. ඒ කිල් එනවා. යන්න බෑ බං මුන්. ඉවරද ඉවරද? ඉවරද? නෑ නෑ නොක් වුණේ. ආ මේ මේ මෙතන මෙතන මෙතන. අඩ බලපන් අයියෝ. රදලයා රදලයා ඉන්න ඔකට ගහපන්. අයියෝ ෆිල්ම් කරන්නේ ඔය. වල්ලගෙන මං හිතුවේ ඉවරයි කියලා බං. ඒ බලහන්. උඩ උන් දාගෙන හිටියේ බං. හදලා බලලා ගැහුවානේ. ඔව් බං. ලූට් කරනකන් ඉඳලා ගැහුවේ බං. අනේ අ 4 Pro එකට ආස නැද්ද? X4 Pro කියන්නේ මොකද්ද? Apple phone නැද්ද? Apple phone එක මං දන්නේ නෑ බං. X4 Pro කියන්නේ මොකද්ද? චිකනක් ගහපන්. එන්න මූ කිල් 10ක් ගහලා බං මාරිය. Watch out! Watch out! ගලේ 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 බං. Watch out! මෙතන නෑ මේක. Watch out! නේඩ් එකක් දාපන් ගලට. මං කව අම්මට සිරි දෙන්නෙක්ට වැදුනද? ඔව් මං පට්ට මේ ඕපන් එකේ ස්මෝක් එකක් දාපන් ස්මෝක් එකක් දාපන්. ස්මෝක් වටේට දාගෙන එන්න. අරු අල්ලන්න බෑ නැත්තම්. Watch out! මේ හරියට ස්මෝක් එකක් දාපන් මේ මගේ ඉස්සරහට වගේ. ගල පැත්තටත් දාපන් ඌට පේන්නේ නැති වෙන්න. ඒ උඹට AWM කොහෙන්ද බං චාරු? මෙයා බලන්න. මෙයා බලන්න. Watch out! උඹට AWM කොහෙන්ද බං හම්බුනේ? රදලයාගෙන් බං. අම්මට සිරි එනවා. Watch out. උඹට. ගෙඩියක් ගහ. හරි. අයියෝ. ඒ උන් කොහොමද අප්පා මෙතෙන්ට? නෑ නෑ අන්තිම සර්කල් එක වටෙන්ම එනවා ඉතින්. අපරාධ මේ චිකන මිස් නේ බං. එකම දෙන්නම නේ. දෙන්නම නොක් වුණානේ බං එක රැන්ක් එකට. ඔව් බං ඒකයි උනේ. දෙන්නෙක් ආවේ. ඔයාගේ X3 Pro නේද? ආ ඔව්. X4 Pro කියලා එකක් තියෙනවා මං දන්නේ නෑ බං. Poco X4 මං දන්නේ නෑ. ඒක හොඳයිද දන්නේ නෑ බං. ඇවිල්ලා කේස් වෙලා. මොකද වෙන්නේ බොයි? බලමු. තියෙනවා කියන එක අපිට දැන්. අම්මෝ අම්මෝ පොළු කාරයා ඈ? මොකද්ද කියන්නේ? සුපිරි ඉරාවට හොරෙන්ම ගිහිල්ලා ටනාජිගේ ලයිව් එක බැලුවා නේද එළෝ? It is showtime. කවුද බැලුවේ? මෙයා තමයි ඩයර් මං බැලුවේ නෑ බං. වෙන එකෙක් බලන්න ඈ? මණියා සෙට් එකකින් බැලුවා ලයිව් එක ටනාජිගේ. කෙනෙක් එකේ ගිහිල්ලා බැලුවා. මේ මොංගල්ද බං මං බලන්න ගියේ නෑ උඹලා කවුරු හරි බැලුවේ. මටත් ඇහුණා සද්දේ. පිජ්ජෝ මාව අල්ලනවා ඊට පස්සේ. ඈ? ඕ මේ චිකන මිස් නේ බං. මාෆියා ගේම YT බං. පැලුම් චමෝද් අර මේ ලංකාවේ බං. පැලුම් චමෝද කියන්නේ. ආ මාෆියා ගේම YT. 3, 3, itu adanya sih yang kemarin beli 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 beli. Hello bro, hello. ඊ දැන් නේ Yo hello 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 somebody. Hello hello මචං මේ ෆලෝ කරපන් මනි ගේමින් ඒ. අමුතු වැටේද? ඒ මනි ගේමින් ෆලෝ කරන් මචං. Pochinki, Pochinki motherfucker, Pochinki. Okay bro, okay. ඉන්නවද ලංකාවේ ඉන්නවද? ලංකාවේ ඉන්නවා මචං ලංකාවේ ඉන්නවා මේ ෆලෝ කරන්න මචං මනි ගේමින්. Nigga, Mary Mary follower motherfucker Crazy Crazy. මොනවද මේ කියවන්නේ? අඩෝ ගේම ඇත්ද බං? මණි අයියේ ඈ බං. ඔයා ගැහුවේ නැති වුණාට කමක් නෑ ඔයා ඉන්න ඕනේ අපි එක්ක හරි ඔයා නෑ කියන්නේ ආ හරි බං එල. නෑ වගේ තමයි ඈ. ඩිස්කෝඩ් එක ටෝක් කරලා කාපුවාම ආත් එනවද මෙතනට? ආ ඔව් ස්කොඩ් එකක් ආවා. මෙතනට එනවද කියලා අහන්නේ. මෙතෙන්ට ආවේ නෑ. දෙන් තුන් දෙනෙක් I got supplies. ආ හරි බං. මට සිරි වුණා. උඩ ගහපන් මාරි. ඔව්. ඌට ගැහුවා ඌට ගැහුවා. මණි මම එක මගේ එකෙක් ඉන්නවා. යා බලන්න. මම ඔතෙන්ට යන්න මාරි. මම ඉතින්. මාරි. මුල්ලට මුල්ලට ආ උඹ ගන්න තමයි ආවේ. උඩට Watch ගියා. out! මේකේ එකෙක් ඉන්නවා. මම එල වහලා උඩ නගින්න. Watch out! මෙතන ඉන්නවනේ ඒකේ. අර බල්ලා මට ගහනවා බං. මේ මේක උඩට. ඔව් ඔව් හිර වෙනවා බං. ඒ මට සමනලෙක් හම්බෙලත් නෑ ඕ. මේ බෑ බං මේ වටේම ඉන්නවා. හරිනේ හරිනේ. මාරිටද? ඔක්කොම උඹ මොකද බං උඩට ගියේ? අර ගහන ඌ වටේටම බං. ඔව් චාරුවා මොකටද උඩට ගියේ? පාටි වලට ගියේ බං. අපි උඩ එකෙක් ඉන්නවා දන්නේ නැද්ද බං? අතන පොචින්කි වල රිකෝල් එකට බහැලා අරුව රිකෝල් කරමු. අරුව රිකෝල් කරපන් පොචින්කි වල බහැලා. චැලෙන්ජ් ඕකේද? ඕකේ යසියා. යසියා ඇවිල්ලා චැලෙන්ජ් දෙන්න. පෙබරවරි රිලීස් කළේ මොනවද? ආ සිරාවට? නෝ YouTube එකේ තියෙනවා. වීඩියෝ එක. Poco X4 Pro ඒකේ විස්තර. ආ එලකිරි මං බලන්න. චැලෙන්ජ් ඕකේ යසියා. චැලෙන්ජ් එකක් දෙන්න අපේ කොල්ලෙක් කියලා යසියා. මේ ලැග් වෙනවා බං මට ප්ලේ කරන්න බෑ බං. මොකද කියන්නේ යසියා චැලෙන්ජ් එක දෙන්න. ඕකේ චැලෙන්ජ් ඕකේ. අද දවසේ කේස් එකක් තියෙන්නේ මණියයි මොකක් හරි. ඔව්නේ. ලැග් එකද? රීස්ටාර්ට් කරලා බලපන්. නෑ ඔය රීස්ටාර්ට් කරාට හරියන්නේ නෑ මම මේ මණියයිත් එක්ක සෙල්ලම් කරන්න කලින් මැච් එකක් ගැහුවා ලීග් එකක් ඒකෙත් එහෙමයි. රීස්ටාර්ට් කරගෙන ආවා ඊට පස්සේ. ලැග් නෑ. ඉර වෙනවා බං. මේ කැඩි කැඩි යනවා බං හිටපු ගමන්. පින් එකේ අවුලක් නෑ මේ FPS scene එකක් වගේ වෙන්නේ. භූමි කම්පාවක් එනවා වගේ සීන් එකක් නේද වෙන්නේ? ඔව් බං මේ කැඩි කැඩි යනවා හිටපු ගමන්. ඒක මොන මටත් පේන්නේ. අලුත් අප්ඩේට් එකේ භූමි කම්පාවක් එනවා කියලා බං. අප්ඩේට් එකක් එන්න වගේ යන්නේ නේ. ෆෝන් එකට ආවෙත් නෑනේ මේක. i3 ගානක් තියෙනවා මම බලනවා. මණියා රිකෝල් එකට නෙමෙයි දෙන්නේ. රිකෝල් එකට එනවා. බගේ එන්නේ මං. මේ මං දඩ ඕපන් එකේ බං. මේක ඉච්චර දුර යන්න බෑ. මනි ගේමින් Facebook මං දන්නේ. I got supplies. DI position එක එහෙම ජීවිතය නැගපන් නැගපන් චාරු නැගපන්. ඉතල වෙනවා. මගේ වැරද්ද. මේ මාරි උඹට ගහ දෙනාගේ මැජික් එක වැටිලා කොහමද? ඒක තමයි නැත වැටිලා එක අපි කඩිලා දෙන්න නැග්ගේ හෙඩ් එක ඒක මේ I'm recalling a teammate. මණි ඒ සින්දුවක්වත් කියනවා කම්මැලි කරවන්න Thanks. සින්දු සින්දු කියන්න බෑ මල්ලි. මගේ කටහඬ මේ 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 මෙව්ව වෙලා තියෙන්නේ. නැත්තම් මම කියනවා කටහඬ අවුල් ගිහිල්ලා තියෙන්නේ. කේස් වෙලා තියෙන්නේ. කවුද බං ඒ? හෙලෝ සින්දුවක් කියන්න කිව්වේ හෙලෝ. මේ යමන් අපි අර මේ අරකට සර්කල් එකට ගිහිල්ලා ගහමු. මට මේ දාඩිය දානවා බං පට්ට සැරක් ඇවිල්ලා වගේ. මේ සැර වෙලා. මේ පොචින්කි වලට එනවා දැන් මං යනවා. ඌට වැදිලා තියෙන්නේ. ඌට වැදිලා තියෙන්නේ. ඕ බං ඌ. Congratulations. ඒ පහළ ග I love you. චාරුවට වෙන කොහෙන්ද ගැහුවේ? චාරුව පොඩ්ඩක් ඉඳන් මං හීලින්. කලින් ගැහුවා මණියා. ෆිල්ම් කරා නේද බේස් එක? ඌ නොක් ඈ. අනේ ඌ නොක් ඔතන ගල ගලේ ගලේ අරුව කිල් කරන්න ආපේ. Watch out! බලන් ඈ ඈතින් ගහයි. පල්ලෙහාට ගිහිල්ලා ඇති දැන්. Watch out! මෙතන 1 HP ඔය ඉන්නේ. ඕක අල්ලනවා ඇති. ආ උන්ට අර කොක්ටේල් දානවා බං. මේ ඔතන පල්ලෙහා ඇති නොක් කරපු එක. මං මේ පල්ලෙහාට යන්න මෙතන පොඩ්ඩක් බලනවද? Watch out! පොඩ්ඩක් ඉඳන් අන්න අරු වෙනවා. අර අර ගහපන් අර. උන් තමයි ගැහුවේ. අම්බෝ මේ වැදිල්ල. අඩෝ අඩෝ කිල් කරයි කිල් කර. අඩෝ අඩෝ කවර් ෆයර් එකක් දෙන්න බෑ බං. අපෝ මං ගැහුවා මට මේ වැදුනේ නෑ කියනවනේ. අඩෝ අඩෝ අපරාධේ බං. උඹ යටේ හිටියේ නෑ උඹ අර උඩ ගියා නම් ටික් බලහන් බං. Awesome. අපරාධේ බං. ග්‍රෙනේඩ් එකක් දාලා මැරෙමු. බට්ටුවට දාපන් ග්‍රෙනේඩ් එක. Excellent work. අඩෝ අපරාධේ බං. කවර් කරන්න තිබ්බ බං. චූටි තව තප්පරේ බං කවර් වෙන්න තිබ්බේ. අපි මුලින්ම මැරෙන්න කලින් කිල් ගහලා නෑනේ බං. මේ චැලෙන්ජ් ඕකේ යසියා කෝ චැලෙන්ජ්? ප්ලේ කරද්දි හොඳට තේරෙනවා ලැග් එක. ඔව් බං මේ මාර ලැග් බං. බැටරි 38යි තව දෙයක් තියෙනවා. මේ හුලං එන්නේ නැද්ද බං මේ? තාඩිය දානවා බං. කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. අපි තමයි හොඳටම කරන්නේ. Thank you for the follow. Akhila, thank you for the shares Akhila. පුතේ thank you share කරලා. ඒ මට ඇයි ඔයාට ඒ ගහපු එක එක්කෝ අල්ට එක හරි නැත්තම් මං ඉඳී ඒ ගහන්න. එන්න ගැහුවේ ඌ. තාඩිය මේ Congratulations. Why? I love you. නෑ පොල් නෑ. 18ට වැඩි සියලු දෙනාම මොකද්ද මේක ලියාපදිංචි කරනවා නේ. มีคน හරි බං. ආ නෙත්මි මන්ද පයින්නේ. නා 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 SPH. මේ පැනපන් පැනපන් මාරි පැනපන්. ආ නෙත්මි. හලෝ හලෝ. නෙත්මි දුවේ. ඇයි? ඇයි හොට් මනි? හොට් අනේ මේ ක්ලයිමේට් කේස් වෙලා තින්නේ. දැන් නිකන් මේ පුත්තලම් වගේ වෙලා තින්නේ මෙහි අර. ආ හරිනේ ඉතින් අපි ඉන්නේ පුත්තලම් දිස්ත්‍රික්කේනේ. කට්ටිය බහින තැන් ටික බලාගෙන බහින්න පුළුවන්. ඒකේ. මේ ගෙවල් ටිකට දාන්නද? ආ ඒ එහාටත් යනවා. ඇපාර්ට්මන්ට් නම් කේස්. Watch out! මේ ටිකට දාන්නද? එහෙත් යනවා. එතනටත් බැස්සා මචං. Watch out! එහෙ තමා දාන්න. අර මොකද පොඩ්ඩක් මැද්ද වගේ. ඔව් මේ ලැග් වෙනවා බං. හරිනේ අනේ අම්මේ බං. ඇස්සා ඌ මිනිහෙක් තියා බල්ලෙක්වත් නෑ. ලංකාවේ බලා අම්මෝ මේ ලැග් බං. ඌ මිනිහෙක් හමු වුණාද? බා රිකවර් කරන්න පිරිමියා ගන්න ඕනේ. ෆෝන් තියනවනේ. මේ ගහන්න බෑ බං. ලැග් වෙනවා මං ඒ. උඩ එකෙක් බලාගෙන ඉඳලා බං. මේ අපේ ස්කොඩ් එකේ කවුරු හරි ඉන්නවද 90 FPS ගහන? නෑ එහෙම කේස් එකක් නෑ. අපිට මේ තියෙන්නේ මේ මොකද්ද ලැග් වෙන කේස් එක. ඒක මේ මොකද්ද මේ ගේම් එකේ කේස් එකක් හරි එක්කෝ මේ ඩිවයිස් එකේ කේස් එකක් හරි එහෙම කේස් එකක් තියෙන්නේ. බිල්ලකෝ මේමයි නෙතු ඔයාට බිල්ලා ඕන නම් බිල්ලා මේ බිල්ලා නෑ මේක මනි ගේමින් කියලා ලයිව් එකනේ. බිල්ලව බලන්න ඕන නම් ඔයා රෑ 9න් පස්සේ බාගෙට බැදපු බිත්තරයක් කාලා ගෙයින් එළියට ගිහිල්ලා උඩ බලන්න. එතකොට බිල්ල පෙනෙයි ඇති වෙනවා. නෙත්මි හායි. හායි ප්‍රින්සස් ෂෙනුකි. හායි හායි. සමුදිද මොකද කියන්නේ? ඔයා මොකද මේ අනුන්ගේ ඇස් ඔයාගේ කිය කියා යන්නේ? මගේ කිය කියා කිව්වේ නෑ. අනුන්ගේ ඇස් මගේ කරගන්න බැලුවේ. කරගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ ඉතින්. එයාට කොල්ලෙක් ඉන්නවද දන්නෙත් නෑ ඉතින්. නැත්තන් එයා මට කැමතිද නැද්ද දන්නෙත් නෑ ඉතින්. බෑ බෑ බිල්ලකෝ. බිල්ලව තමයි ඒක තමයි කිව්වේ. බිල්ලකෝ. බිල්ල ඒක තමයි කිව්වේ. බිල්ලව බලන්න ඕන නම් බාගෙට බැදපු බිත්තරයක් නෑ මේ රෑ 9න් පස්සේ කාලා ගෙයින් එළියට ගිහිල්ලා වත්තේ මැද්දට ගිහිල්ලා උඩ බලපල්ලා බිල්ලෝ පෙනෙයි ඇති වෙනකන්. රිකොල් බැස්සද කවුරුත්? එතන රිකොල් එකට බහිමු. ඔය කොහෙද බං යන්නේ බන්ටු? මෙන්න මෙතන රිකොල් එකට බැහැලා මේ ගම්මු බං. ඔහෙ එකට යන්න ඕනේ නෑ මේ මෙතන එකට බැහැලා ගන්නම් බං ඉඳහන්. හිටපු දෙන් බං ඉතින් අර එකෙක් ඉන්නව අර එක්කත් නෑ බං. ඊ මට ගහනවා බං මොකෙද්ද මං? පන්ට දුවපන්. ඔතන කන්ද පැත්තට පස්සේ හරි මණියා යන්න එපා ඔතන ඉඳපන්. කැම්ප් කරන් ඉඳපන් ඕවන් දාලා. මෙතන ඉන්නව එකේ. ඔව් එකෙන් නෙමෙයි දෙන්නෙක් හිටියා නේද දැක්කේ නේද? මණියා මට විනාඩියක් දෙන්න ඔයා ළඟට එන්න. හරි මල්ලි ඔයා විනාඩියෙන් එන්න. ටක් කරලා. මම විනාඩියෙන් ඊළඟ මැච් එක දානවා. එහෙනම්. ඔව් ඊළඟ මැච් එක දාන්න එන්නේ නැත්තම්. ඔය UC එහෙම ආසව වාහනයකුත් එනවා බං. වාහනයකුත් ආවා. I'm recalling a teammate. මාරි බලාගෙන. Thanks. හරි කෝල් කරනවා. දේශිකයෝ මැරියන්කෝ. මේකෙත් ඉන්නවනේ නෑනේ. එහා පැත්තේ ගියා. මචං අපි අර පැත්තට යන් සෙට් එක කරන් කියන්නේ. Watch out. ඉන්නවා. ස්කෝප් එකක් තිබ්බනම් ගොඩ. ඒත් නෑ බං දොරවල් එහා. බින්දුවයි බං. ඔව් බං. Watch out. ෆ්‍රෙන්ඩ් එකෙක් ආවා. ඉල්ලවද ඕනේ? මණිකෝ මේ ඉන්නේ ඉතින් වනන් ඔන්ලි මණි ගේමේ. චෝන් උඹත් බිල්ලා නම් උඹ චෝන් නෙමෙයි උඹට ෂෝට් බං. ස්මෝක් දාලා අල්ලන්නද මන්ද යන්නේ බං. ගෝනි අපි යනවා කුඩා. ගෝනි බිල්ලා. අපි යනවා කුඩා. හරි හරි. ඔයගොල්ලෝ එද්දි මරු වෙලා. ඒ අර ඇපාර්ට්මන්ට් එකට වැහිලා මේ පුළුවන් තරම් වම් පැත්තෙන් වරෙන් ඈ. කවුද බිල්ලා මේ බන්ටු. බිල්ලලු. බිල්ලලු බං. බිල්ලා බිල්ලා කිය කිය ඉඳලා මුට බිල්ලලු. ඇපාර්ට්මන්ට් වලට වැහිලා වරෙන් බිල්ලලු. ඒ හිනාවෙන් මොකා බං මිනිස්සු අතින් වැරදිනවා. අර මිනිස්සු. බී අකුර දැක්කම මං බිල්ලා ගියා. ස්කෝප් එක නෑ නේ. මේ මෙතන උන්ට ගහන්න. බීලා කියලා දාන්නද? අර බිල්ලට බෙන්ස් කව ගහනවා බං. අමාරු වෙද. ආ මගේ ගේමින් HP ට කේස් එකක් වගේ. අල්ලපන් ක්ෂණික අල්ලපන් එනවා ඈ. අල්ල අල්ල. මෙඩියක් තියෙනම් දාපන් මෙඩියක් තියෙනම් දාපන්. මෙඩි නෑ ආයේ මෙඩි නෑ. නෑ නෑ අඩේ ඔතන රිකෝලුත් එනවා බං මණියා. ඔව්. යන්න එපා පල්ලෙහාට යන්න එපා. නෑ නෑ මං මෙතෙන් තමයි. ඔව්. නෑ. උඩ වැදිලා තියෙන්නේ. ගෙඩියක් ගහනවා. මාරි ඔතනින් එද්දි ගහපන්කෝ බං බිජ්ජ බල බල ඉන්නේ. අප්පට මේ කාමරේ ඉඳලානේ බං. කියන්න එපා බං. කාමරේ ඉඳලානේ. කාමරේ ඉන්නවා. උඹ ඒක තමයි උඹට කිව්වේ ඉස්සල්ලා. උඹට ගහන්න තිබ්බ මං ගාවට මං 1 HP කරද්දි. උඹ වෙන කොහෙවත් ගිහින් නේ බං. මගුල බලහංගෝ. මං උඩ 1 HP කරා බං. ඌ ඒ කාමරේට ගිහිල්ලා මෙඩිය ගහලා තියෙන්නේ. ඉතින් මගුලක් කරන බලහන්. උඹ කොහෙද ගියේ කියපන්කෝ? අපරාධේ හෙට ගියේ. අර ඉන්න අර ගහපන්. අන්න අන්න ජනේලෙන් පේනවා ජනේලෙන් පේනවා. ඔය ළඟ ගෙදරත් ඉන්නවා. මට උඹලගේ නේම් ටැග් බං. උඹේ වම් පැත්තෙත් ඉන්නවා ඈ. අර ඉන්නවා මචං බන්ටුවා. නිල්ලගේ ඉන්නවා. අම්මා මේ බන්ටුවා VSS ගහන්න එපා. Nice nice nice. හරි බන්ටුවා 1 HP බං නයිස් තම නයිස් පේනවා. Watch out! බන්ටු මෙතන එකෙක් ඉන්නවා. උඹ දුවපන් තාප්පේ ගාවට තාප්පේට දුවපන් තාප්පේට දුවපන්. ඇයි? ඇයි කලේ මුළු හදින්ම ඔබ මට ආදරේ නැතිදු මේ මුන්ගේ තැන් තැන් වල ඉන්නවා. මේක ගහන්න බෑ. අපි මේ අපි තැන්නොක් කියලා අපි අතුරු මිතුරු කරමු. මේක ගහන්න බෑ. කලේ මුළු හදින්ම ඔබ මට ආදරේ නැතිදු. තැන්නොක් කියලා ගහමු. අනේ මේ මල්ලි මේ දැන් නොක් ගහන්න අයියෝ එහෙනම් කවුද ඔයා ටකාද ඔයා? ඔයා මොක් ටකාද? ඔය ලංකාවේ ගෙට්ටත් ඇවිල්ලා නෑ අපරාධ. උන්ගේ අනිවාර්යෙන් පොපියුලැරිටි මැක්ස් වෙලා තියෙන්නේ දැන්. තැන්නොක් කියලා ගහමු බං. දැන් නොක් නම් not set මේ අපි මේකේ මේ මිරමාර ගහමු බං අපි. එකකින් චාරු මිරමාර මැප් එක ඩවුන්ලෝඩ් කරහම් බං. ටේප් බං. කෝලොක් මොකද්ද කියන්නේ? ගහමු බං. ඌ මොනවද බං උඹලා චාරු මොකද්ද බං කරන්නේ උඹලා මැප් ටිකවත් ඩවුන්ලෝඩ් කරලා නෑනේ මොකටද බං ගහන්න එන්නේ? උඹලා මාළුකොට VC එකේ ඉන්නේ බං. VC එකේ ඉන්නේ බං. හරි හරි මං හිතාන මිරාමාර් ගහ. මොකද්ද මචං කියන්නේ? උඹේ රූම් වලට එන TDM උන් හැක්. උඹ කිව්වට අහන්න නෑ. අර රීලෝඩ් එකක් දාන්නද? අන්න ජනා TDM. Vibe තියෙන. මං TDM උන්ව ගන්න නෑ බං. මං TDM උන්ව ගන්න නෑ. මගේ රූම්ස් වලට. මං ගන්න එකම එකයි මර්ලින් විතරයි. TDM Merlin විතරයි මං ප්ලේ කරන්න ගන්න. TDM උන් හැක් ගහන්නේ මං දන්නවා. මර්ලින්. අඩෝ දෙන්න. ඈ? මිරාමාර් ඩවුන්ලෝඩ් වෙනවා. අනේ ඒවා ඉක්මනට ඩවුන්ලෝඩ් කරාම බං චාරු මැප් ටික උඹලා VC එකේ මේ කෙලින්ම ටඩාසිලා ක්ලෑන් එකේ ඉන්නේ. ඒ ඩවුන්ලෝඩ් කරන්න නෑ බං චාටර් බං. 150යි. අඩෝ ගිය සතියේ ගේම් එක දාගත්ත බං. කොහොමද බං? ආ හා. එල කියලා ගෝලොක් උඹ දන්නවනේ මම ගන්න TDM Merlin විතරයි බං. අනිත් උන් එකෙක්වත් මං ගන්න නෑ. උන් මේ හැක් ගහන්නේ. අර බීච් එකේ බල්ලෙක් තියාගෙන ෆොටෝ එකක් තියෙන නෑ නේද? බීච් එකේ TDM Merlin මේ ඉන්නේ ටීෂන් 16 කොංග ගහබේගෙන. මේ මොකෙද්ද මං දන්නේ. 196යි. තව MB 82යි බං. කොහොමද? ආ මං ඉක්මන් කරන්නකෝ. ඔව් කවුද මේ ටඩාසිද බං උඹ ගත්තේ ඔකට? ටඩාසිලා ක්ලෑන් එකට? මොනවද බං මැප් එකක් ඩවුන්ලෝඩ් කරලා නෑ බං. මේ ෆේක්, මේක ෆේක් බං. ෆේක් ක්ලෑන් එකක් බං. ෆේක් වුණාට කමක් නෑ ඉතින් මේ මොකද්ද මැප් ටික ඩවුන්ලෝඩ් කරන් තියා දැන්. ඔල කෙල එල. නෑ මේක ඉඩ නෑ බං. ඒකයි මං ඔය ගහන්න නැති මැප් ගන්න නෑ බං. ගන්න අපෝ මොනවද බං චාටර් බං ඉඩ නෑ කියන්නේ. මොකද්ද බං? 32 GB බං. ඊ ගැරේජ් එකේ රූම් එකක් ගැහුවම ගහන්නේ ගෑරේජ් එකේ? රහක් නෑ. ගැරේජ් එකේ? ගෑරි කෑම් ගහන අර කන්ටේනර් පෙට්ටිය අස්තරට කෑම් කරන් ඉන්න ලැජ්ජ. ඉතින් බං ගැරික්ස් කියන්නේ බං ඉතින් TDM වැඩ්ඩෙක් නෙමෙයිනේ ඌ ඇකවුන්ට්ස් එලගෙන ඉන්නේ ඉතින්. ලා තේරුම් ගන්න නෑ බං යථාර්ථයට මුහුණ දෙන්න. එහෙම තමයි ඉතින් අපි TDM වැඩ්ඩු නෙමෙයි අපිත් ඔහොම තමයි පෙට්ටි කාගෙන ඉන්නේ. මොනවද බං චාරු? ඒ හරි නම් හරි දාපන්. හරි. ඈ? දැන් දාපන් බං පිපිරියා. කරා නේ. මොනවද බං අපරාධ VC එකට අරන් බං. ඔව් ක්‍රේසි ගෝස්ට්. VC කියන්නේ මොකද්ද බං නම? VC බං VC නෙමෙයි කෑ ගහන්න එපා. අර පොස් විදියට දාලා ඒ අපේ ජනාධිපතිතුමා අද ඉඳලා පැය 2 විනාඩි 20යි කපන්නේ නෑ කරන්ට් එක. පැයයි බං. අද ඉඳන් කපන්නේ නැද්ද බං? අන්න කොල්ලෝ. ජනාධිපති. මතකේ Good luck, mates. I need a weapon. උඹලා මිරමාර් නෙමෙයි උඹලට මේකේ තියෙන එක මැප් එකක්වත් බෑනේ. ඒක ඇත්ත මචං. ඒ මේකෙත් ෂොප් තියෙනවා බං. ඒ මේකේ මොකද්ද අර පෙකාඩෝද මොකද්ද කියලා එකක් තියෙනවනේ ඒකට පයින්නුනේ. ඔව් මෙතන තමයි බහින්නේ කට්ටිය වැඩිපුර. ඔව්. හෙලෝ. මොකද්ද? කෙල්ලෙක් කතා කරේ ඇයි මොකද? ටෝක් කරන්නේ. අබෝ අබෝ. රනිල් මේ RN එකේ උන් බං මේ මොක්කුද මේ? මනි ගේමින් ඉන්නවා මචං දැක්කා. රනිල් අර RN එකේ උන් තුන් දෙනෙක් මවුන්ට් ගමු. අපිට මේක හෙලවෙන්නවත් බැරි වෙයිද දන්නේ නෑනේ. ගහමු ගහමු බං. අනේ අනේ නිකන් ඉඳහන් බං මැප් එකවත් තිබ්බේ නෑ බොරුවට ගහමු ගහමු කියන. අඩෝ මිරාමාර් ගහන්න අපි කොහොමද කරන්නේ? Competitive money gaming. මොකා? මොකද කිව්වේ? Competitive money gaming කිව්වා. කම්පිටිටිව් කියන්නේ මොකද්ද? මාත් දන්නේ නෑ ඔය ඔයාගෙන් තමයි අහගන්නේ. Thank you for the share සංජුවා. ඒකෙන්ම නෙත්මිත් ෂෙයා කරලා දෙනවා අපි. Thank you. Rani ඒ වගේද බං. ඒ වගේද බං ගෝතා. ඒ වගේද ගෝතා සර් ගේමින්. ගෝතා සර් ගේමින් SQ කියන්නේ. පිරි වගේ අප්පා. ගෝටා සර් නෙමෙයි බලපන් එනවද කියලා කොල්ලෝ බිජ්ජක් අහන්නේ ගෝටා සර්. යුරේනි ගේමින් කියලා පේජ් එකක් හදමු මණියා. ඈ මොනවා කියලා? එස් වගේ මණි ඇයි ඒ කානයින් ටිකක් තියෙනවා. කියන්නේ යුරේනි ගේමින්. යුරේනි ගේමින් නෙමෙයි බං උම්මා ගේමින්. මේ රමාරවල. I got supplies. උම්මා ගේමින් කියලා දාන්න. බන්ටු උඹට VSS එකක් දෙන්නද? උඹ අනිත් ගන් වලට වැඩිය VSS එක හොඳටම ගැහුවා බං. ඉස්සෙල්ලා හොඳ ගේම් එකක් ඇල්ලුවා බං. ඔව් බං VSS. මේ ස්නෝක් ගන් ඉල්ලන්නේ ටික වැඩිපුර. ඔව් නෑ නේ මහත්තයා. මං ඔටෝ පිකප් එකට දාලා කියලා කරන්න දෙන්නේ නෑ. ඒ ස්මෝක් හතක්වත් ඕනේ නේ. හතක් ඉන්න හන්දිය කමක් නෑ යයි නාවාට බං. මේක නම් උඹලා ලූට් කරලා ඉවරයිනේ දැන් ඉතින්. ආහාර සේවා නොමැති පවුල් සඳහා ඉදිරි මාස හතරේ රුපියල් 1000. මොකද්ද උඹ ඒ මොකද්ද ඒ කිව්වේ සෙව්වන්දිගේ පොල් ගෙඩිය කෙලින් කරාද උඹ නෑ? කියපුවා මට තේරුණේ නෑ මචං. නින්දකින්. ඒ ගුවන් දිගේ පොල් ගෙඩි දෙක. බිල්ල. බිල්ල. ඇත්තටම මම සුදා පොල් ගෙඩි. මොකද්ද? ඇත්තටම උඹ පොල් ගෙඩිය කෙලින් කරා නේද? වෙන එකක් නේ කෙලින් උනේ. ඉතින් කෙලින් කරන්න පුළුවන්. වෙන එකක් නේ කෙලින් උනේ. පොල් ගෙඩි කෙලින් කරා. අර ඔබට කිව්වා නෑ ඒවා මනසේ. මේ මෙහෙ ලූට් කළා වගේ. මොන බිච්චද මෙහෙ ලූට් කරේ කියපන්කෝ රබර් පටිය දානවා ඉතින්. මේ ඔක්කොම ලූට් කරලා බං මුන්ට එන ගන්න. මේ ගියේ දොර ඇරලා නෑ. සිගරට් ඕකේද? අනේ බලපන්. සිගරට්. වෙද්ද 8 10. විතර ගියා ඌ ගාවට බං. Right. අඩෝ සමාදම් බං මගේ ඉස්සරහට ආවා බං ඉතින්. ඌ මං හොයනවා හරිද දැන් ඌව? ඇවිල්ලා ගියා බං. මොනවාද බං මේ VC බොට්ටුවන්ට මරා ගන්නවා VC එකේ උන්. ඒ හෙලෝ එයාට බං. Marked a location. මේ වීරමාර මොකද්ද අප්පා එන මේකවත් නෑනේ බෝට්ටු විතරනේ. ආ ඉඳපන්කෝ ඉතින්. සෝන් එක නෑ. ටූර්නමන්ට් එකකට වගේ ටූර්නමන්ට් එකක් ගන්න. ටූර්නමන්ට් නෙමෙයි මේ මොකද්ද? රූම් මේ අපි මිරමාර් රූම් දාමුද බං? මොකද කියන්නේ? ඒක සෙට් ඈ. දාමු නේ. ඒ කියන්නේ මේ ඉන්නවා Watch out! මට හිතෙනවා මිරමාර් රූම් දාන්න බං. අම්මට සිරි දිය වුණා බං. මොනවද? මොනවද බං කියන්නේ බං පිස්සෙත්ද බං ද බං? හෙලෝ මෙතන ඉන්නවා දෙන්නයි. ඉන්න බං එනකන්. බොරුමයි කියන්නේ බං. කොතනද? මේ උඹ ඔතනින් බැක් කියන්කෝ. මොකද ගියේ? එතන ගහන්න බෑ උඹ ඉන්න තැන ඉන්න. චාරුව ගාවද? ඔව් දෙන්නෙක් ඉන්නවා. Watch out! ඒ ඌට වන්නේ නැති වන්ද. Watch out! ආ මේ මෙතන මෙතන මෙතන. Watch out! මෙතන එකෙක් ඉන්නවා. අඩේ. ඉවරයි. හරි හරි. වැදිලා තියෙන. හරි හරි හරි. අනේ 1v4 මචං. කෙල්ල ඔක්කොම නෑ, එතන දෙන්නෙක් ඉන්නවා බං. හොර වුණානේ උඹව දැකලා. සර්ජියෝ අන්න සුපිරි බොටෙක් මේ බහිනවා බං. නොක් වුණානේ එක දිගට. මොනවද? දිය වෙනවා. ඌ අනිවාර්යෙන් TikTok හදනවා ඈ. ඌගේ KD එකත් එක්ක ඌ TikTok හදනවාමයි. I need some money. I need some money නෙවෙයි I need some money බං. සර්ජියෝ හයි. රැපක් කියමුද? මුන්ට පිස්සු දේ සෙත් පතනවා තිබ්බට පස්සේ බූට් ඔලු හෝදන කලින් අහන්න ඕනේ කරන්න ඕනේ චිකන් ෂූට්. ගැහුවා ඇති. ගහයි. මොන චිකන්ද බං ඉඳපන් මේ මේකෙන් චිකනක් ගහන්න. ඔහෝ. ෂෙක් බං. ගහන ගහන එක්කම ඈ. ඔව්. තියා. සකා ඩූප්. සකා බූම්. අප්පට 20 මේකට නෙමෙයි දාන්නේ. දැන් කොහොම හරි චිකනක් ගහලා යන්න බෑ ඉතින්. බූට් කැම්ප් පැනලා. අනේ බූට් කැම්ප් පැනලා උඹ චිකන ගහන මං දන්නවනේ. මණි අයියේ හේෂාන් චූඩි පුතේ. මේකේ ලිවික් එකේ මැරෙන උන්ව රිකෝල් කරන්නේ. ඒ මැරෙන්නේ නැතුව ජීවත් වෙලා ඉන්න ඕනේ, මැරෙන උන්ව රිකෝල් කරන්න. Let's fight together. නෑ වගේ මං අයියා. ආ. නෝ ඔහොමනේ බං ඩවුන් දාන් හිටියේ. මොනවාද මණියා කිව්වේ ලිවික් එකේ මැරෙන උන්ව? රිකෝල් කරන්නේ නෑ කියලා කිව්වේ. ඇයි? අඩෝ ඇයි? ඇයි? කේස්ද? ඇයි කේස්ද? ටාකබූම්. ඔය වගේ මෙව්වා. ඔන්න බලන්න. උන් ඔක්කොම නටනවා වා. ශාකබූම්. බංගලියෝ ටිකක් ඉන්නවා බං උන්ගෙන් නම් කණ්ඩායි වෙන්නේ බං. කනවා කියලා හිතාන බහින්න එපා බං. නෑ නෑ මේ ගහනවා බං. ඉතිරි ගැම්මක්. අල්ලයි මේකෙන් උඹ. අර මනි ගේමින් එක. හරිනි හරිනි හරිනි. අඩෝ එකෙන් නොක් බං. Don't give up. ඔතන උඩ Your එකෙන් නොක්. teammates can still recall you. උඩට බලයන් ඒ. අයියෝ බං චාටර් උඹලා. ස්කොඩ් එකම බැස්සා බං. ඔතන එකෙක් නොක් බං උඩ. ආ හරි බං. තව පයින්නවා බං. බන්ටු ඔය වාහනේ ගිහලා මම රිකෝල් කරාම චූටි වෙණි. පොඩ්ඩක් ඉන්න. ඇයි ඒ? පයින් යනවද? පයින් ගියොත් කේස් වෙයි බං බලන්න ඔය ඇවිල්ලා ඉතින් බහැලා ඉතින්. උඹලා නම් වැඩක් නෑ බං මම you බං. මාව Please recall me. මං බොරුවට කිව්වේ රිකෝල් කරන්න නෑ කියලා මං. D to D බං. D to D කියන්නේ බං ඩයලොග් ටු ඩයලොග් බං. Awesome. Data කැපෙන්නේ නෑ. ඊළඟ පළවෙනි දාන එකෙන්ම ලයික් කරන්න සුද්දා අපිව 150යි ලයික් එකෙන්ම. I'm recalling a teammate. Awesome. අං අං අං. Thanks. මේ තුකා කියන තරමට හඬ ඔබ ඉතින් ඉල්ල ඉස්සරහ වගේ බං. එහා පැත්තේ ඉන්නවා. කවුද? ඒ මනේ මාව දාලා ගියාද? එතෙන්ට ඇවිල්ලා. උඩ ගිහිල්ලා නෑ බං. ඌ බොටෙක්ද බං? අනේ යකෝ මං Watch out! බොටෙක්ද මං දැන් හොයන්නේ. ඒ අම්මට බන්ටුවට මොකද බං වුනේ? බන්ටු උඹට රෂ් එකක් ආවද බං? මනේ එහාට ගහනවද මෙහෙ උන්ට ගහනවද? උඹලට ඔතනින් එන්න පුළුවන් නම් හරි. බන්ටුවට ගහ පැත්තට ගහ. යන්න. රිකෝල් එකේ තනි එකා ඉන්නේ. රිකෝල් කරද්දි ගහන්න. ඒ වලින් මට ගහෙයිද දන්නේ මාර බලන්න මේ කන්දෙන් ගහයි ඈ. Watch out! මේක ඇන්දලා මොන්ස්ටර් ට්‍රක් එක යම. මේ ගෙදර බං ඉන්නේ. Watch out! ආ මේ එළියට. ඔන්න එළියට ආවා. හරි හරි. ඔන්න රිකෝල් කරනවා. කෙලින්ම දාපන්. අඩෝ නෝ බං. ඒ වැදිලා තින්නේ ඈ. ඌ යනවා ඌ යනවා. අනේ පව් බං. දාන්න මහත්තයා. ඒ මොන මගුලකින් ඉන්න එකක්ද බං ඒ? කවුද බං ඒ ලූට් කරේ? මණියට ඔක්කොම ගියේ බං. අනේ මේ බොරු කියන්න නැතුව ඉඳහන්. අර I'm recalling a teammate. මට ආවේ නෑ මෙලෝ දෙයක්. බලපන්. Thanks. ඔක්කොම මණියට ආවේ. Watch out! මෙතන පිස්සුද බං? ඔය එහා පැත්තෙන්. කියන්න පින්නේ කවුල්? අර කවුල්? මේ කවුල් බං. ආ හරි. බන්ටු උඹ ගාව ඉන්නවා බං. යමන් යමන් උඹ හෙල්ප් එකට යමන් හෙල්ප් එකට යමන්. මේක ඇතුලේ Watch out! පහර එකෙක් ඉන්නවා නේ ඒ. ළඟ එකාට ගැහුවද? දුර එකාට ගැහුවේ. මෙතන එකයි කර. ළඟ එකා කොහෙද ඉන්නේ? ළඟ එකාට ගැහුවද? ඔව් ඔව්. බන්ටුවා උඹේ වෙලාව හොඳ නෑ බං. උඹේ එක තමයි අපිටත් බලපාන්නේ. ඇත්ත වෙන්නත් පුළුවන්. ඉතින් මං මේ එක ලූට් කරන්න බෑ. බොරු නෙමෙයි ඇත්ත කියන්නේ. මං දන්නේ නෑ මෙතන ඉන්නවද කියලා. ඇත්ත කිව්වේ. බන්ටුවගේ වෙලාව හොඳ නෑ ඒක අපිට. මොකා? මොන ඇඳුමක්? රදල රදල ඇඳුමක්. VC එකේ රදල වෙනින්. බෑග් එක නැද්ද මණි අයියේ? ඈ බං? ඔහේ බෑග් පක් එක නැද්ද? ඔය ෂූට් එක. ෂූට් එක බෑග් එකේ තියෙනවා. බෑග් පක් එක. එක් සූට් එකේ ඔක්කොම හම්බෙලා තියෙන. Thank you for the shares අනේ. කවුද අපි ෂෙයා කරන්නේ? කවුද මේ? කවුද මේ? අන්න ඩ්‍රොප් එකක් දාලා බලන්න අර පැත්තේ යමු. ඊශානු දිග මෝසම් පැත්තෙන් ඩ්‍රොප් එකක් දාලා යමන් ඒ පැත්තට. Marked a location. Marked a vehicle. එතන බගියක් තිබ්බනේ. අම්මට සිරි. ඒ ඒ අයියෙක් බං. අයියෙක් ඉන්න ඔන්න. කොහෙද ඉන්නේ බං? මේකේ ඉන්නේ. Watch out! දන්නේ නෑ තාම තැන හරියට දන්නේ නෑ. ධනුකයා හරි. ඌ නොක් බං. නයිස් අනේ. ධනුකයා හරි හොඳ එකම. මට යන්න පෙට්‍රල් නෑ මගේ බයික් එකේ පෙට්‍රල් නැති වෙලාවට පෙට්‍රල් පොඩ්ඩක් දෙන්න ඕනේ. අතින් ගහලා ටොක්සික් කරමු මං කොල්ලොන්. අමෝර් අමෝර් අයියේ. ඩ්‍රොප් එක පැත්තට. පැත්තට මාක් එකක් දාපන්. Watch out! අපි රිකෝල් කරපු පැත්තේ. බන්ටුව දැන් ඉතින් බලන් ඉඳහන් අපි ගහන විදිය. උපදෙස් නම් දෙන්න එපා හරිද? Marked a location. උපදෙස් නම් දෙන්න එපා. අපි ගහනවා බලන් ඉඳහන්. අනේ යන්න. යා. ඩ්‍රොප් ඇදලා බං. Awesome. මේක චිකන ගහනවා කොහොම හරි අපි ඉඳලා හරිද? කේබල් එක අවුල් වෙනවා බං. ඔයි ඔයි. කේබල් අවුල්. යනවා. කොතනද ළඟද ඉන්නේ? හරි හරි. ඌ ඇවිලිලා. ඒ තව කොහෙද ඉන්නේ? අනේ මේ වම් පැත්තේ උඩින් එකෙක් ගැහුවා රිකෝල් එක පැත්තෙන්. අන්ද උඩින්ද? ඒ ඩ්‍රොප් එක ළඟට දානවා ඔන්න. මෙන්න මේ Watch out. මට ඇහුණා. ළඟට ඇවිල්ලා ඇති මං දැන්. ඔය දකුණේ මොකක්ද එකක් තියෙනවා චාරු. සයිඩ් එකට. කොහෙද ඉන්නේ කොහෙද ඉන්නේ? අම්මට රිකෝල් එක. ඒ ඌ ඇතුළට වැටුණාද බං? ඔව් යන් යන් ගහන්න. දනුකේ හරි හොඳ එක පොඩ්ඩක් ඉඳ ඇපල් ගෙඩියක් කාලා යන්. නයි බල්ලෝ බං. මේ වාහනයක් එනවා. පිටිපස්සේ එකයි. දැන් මුව නේද ගියේ උන්? අපි Watch out! දැන් කන්ද කනවා. Watch out! අඳුරේ ගිලි. ඔව් දැන් මෙතන ආපු අම්මට මේ ඉන්නේ රෑල්ල මුඩ අතින් ගන්න. මණි යෝගයි 5 point නැද්ද අප්පා? 5 point තියෙනවා මල්ලි 5.800 ගණක් තියෙනවා. 800? බොරු බොරු 400 ගණන්. ඕකේ තියෙනවා ඕකේ එක. මේකේ සතයක්වත් නෑ. හා හා හා. Watch out! මෙතන කන්ද උඩ එනෙමි. මේ ඇලුවා. ඇලුවා ඇලුවා. ඇලුවා. පිටිපස්සේ ඇලුවා පිටිපස්සේ ඇලුවා පිටිපස්සේ ඇලුවා. ඔතන පෙට්ටිය එක ඇලුවා. එතන හිට් විතරයි ගියේ ඈ. ඔටෝ එම් එක නම් කේස් වගේ. අමාරු. Marked a location. Case ඒ මට පිටිපස්සෙන් ගැහුවා. චිකන් ඊසි වගේ. චිකන් නම් ඊසි ඈ. මං නම් මැරුණා උඹලා ගහපන් චිකන. සිංගල් ගහනවා බෑ අපි. පෑන් එකටත් ගහනවා බං මුගේ. මාරි ගහපන්කෝ බං මොනවද බං කරන්නේ? ඔතනට වෙලා ඉන්න එපා. Watch out! ඉන්නවා අයියේ. ආ එහෙමද? මං උඩ දෙන්න හදද්දි එහෙන් ගැහුවනේ මට. හිත දෙන්න. අර උඩ ඉන්නවා අර අර. තව වම් පැත්තේ ඉන්නවා ගලේ වම් පැත්තේ. අර වම් පැත්තේ අර. එතනට ගහපන් ඩවුන් දාන් ඉන්නේ සෙට් එක. හරි හරි බං මට මෙඩි නෑ බං. අනේ චාරුව මැරෙන එකම හොඳ. අනේ බං. Excellent work. හොඳ වැඩේ. Hi money, hi Nettu YT. Hi Nettu YT.. ලිවික් ගහන්න එපා බං. ඔව්. ලිවික් ගහලා හරියන්නේ නෑ බං නේ බං. යකෝ ලිවික් ගන්න. චාරුව මැරෙන්න යන්නේ. ඔන්න. ඒ තාම මැරුන්නේ නෑ බං. ඔය වැඩේ. අන්න මැරුණා. අනේ බං. ඌ ගිහිල්ලා ගන්න බැයිද බං? ආ ඒ විජ්ජව අරන් එන්න බැයිද? දැන් නම් බෑ. දැන් නම් මැරෙනවා. වාහනයක් නෑ මට වාහනයක් තිබ්බා නම් මං හොයන්න කියලා. හරි එක තැන හිට්ටා බං. කෝල් එකක් ඇවිල්ලා කොරට. හරි. ඒ මට මොකද්ද ඒ කනෙක්ෂන් ලොස්ට් වුණා නේ. Awesome. ඒක තමයි. උඹටත් වුණාද බං බන්ටුවා? මටත් වුණා. ඔයාලා දෙන්නම එකම එකක් වෙන්න ඇති පාවිච්චි කරන්නේ. මොකද්ද පාවිච්චි කරන්නේ? Awesome. Thanks. අම්මාට බැටරි නෑ බං. බැටරි 9යි බං. බැටරි 9 කොල්ලෝනේ. මෙඩි ලැබුණ නෑනේ. බූට් කැම්ප් පාරක් ගහමුද ගහන්න තිබ්බ මේ බැටරි 9යි බං. මේ උඹලට පේනවද? ඒ කියන්නේ අනේ ඔය යනවාද? ඔව් අඩෝ මේ දැන් බලපන් පැය දෙකයි බං ලයිව් එක දැම්මේ. සර්කල් හදපන් සර්කල් හදපන් තප්පර 20යි. තියෙනවා. ඔව් පැය දෙකයිනේ. පැය දෙකයි වෙනදට පැය තුනක් හතරක් විතර ගහනවා බං. ඒ පිටිපස්සේ අර ගහපන්. මට අද දවස් නම් නොක් අර ගහපන් අර අයියෝ. කෑවා කෑවා. ඈ? ඔක්කොම කෑවා බං ගහපු. ඔව් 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 ඌ එන්න ඕනේ දැන්. හරි ඌ එන්න ඕනේ. අඩේ මං කිව්වේ බං චිකන් කියලා. බන්ටුවා මතකද? Victory belongs to us. ඇහුන් නැද්ද? ලිවික් ගහනවා නම් චිකන් ගහන්න ලේසි. ඒක තමයි ඉතින් මේක එන් කරන්න හරි කලින් මේ චිකනක් ගැහුවේ ඒකෙන්ම. We're the best. එහෙනම් බොයිස් අපි යන්න හදන්නේ අද පැය දෙකයි දැන් අපි තව පොඩ්ඩෙන් ආයෙ ලයිව් එකක් යනවා දැන් දෙකයිනේ වෙලාව. තුනට නෙමෙයි හතරට දානවා ලයිව් එක. එහෙනම් බොයිස් අපි ගියා එකෙන්ම බායි BS ජය වේවා. කෑම කන්න නවත්තන්න. මොකද්ද මේ තිවාව හම්බෙන්න බැරි වුණා බං. තිවා මීගමුවටත් ඇවිල්ලා මට කෝල් කරා. කෝල් කරද්දි මං නිදි. ඊට පස්සේ මේ මම ආපහු මම ඌ හතට කෝල් එක අරන් තියෙන්නේ හතයි කාලට විතර. මම නවයයි නැගිටිද්දි හරි මං නවයට කෝල් එක ගද්දි ඌ ගිහිල්ලා කොළඹ. ජය 2:10 ඇවිල්ලා. කට්ටිය යනවනේ. බායි. යනවා ඒ බන්ටු උඹ ඉන්නවද? අඩේ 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 කවුරුත් දන්න ටට්ටට පුලස්සි මං ඉන්නේ නළුවා වගේ. මේක කුබොට කරන්නේ කොල්ලෝ දැකද රංගේ. හලා දෙන්න පරණ කුඹුරු පෙන්නන නගේ. දඩි පිටලි පෙල්ලන් එන්නේ ද යෝධයෙක් වගේ. ගොඩ මඩ දෙකම දැකුම් කළු දැන් හැඩේ. මේකෙන් දෙපාරක් කරන්න ඕන එක පාර වැඩේ. මම බබා වගේ පදන් එන්නේ බර දාලා ගොඩේ. අඩ කුබොට ටට්ටරේ යන්නේ යකා වගේ මඩේ. ඒක ට්‍රැක්ටරේ වුණ කාර් එකේ සැප දෙන්න වැඩ කරගන්න ඇන්ටිලා නම් පොලිමේ ඉන්නේ. බ්‍රෑන්ඩ් එක සුපිරි කුබට නම කවුරු දන්නේ නාමර කොල්ල නිසා උන්න එකක් හැඩට කපන්න. මැණිකගේ ලතාවට වැනි වැනි යන රටේ ලියරි එකක් නෙවෙයි සීයක් වුණත් ඕකෙගෙම නැත්තේ හැඩකාරය උනන එය වැඩකාරය තමන් නඩේ. ඔබට කරන එය තම රෙවොලූෂන් එක මඩේ. අඩේ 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 කවුරුත් දන්න ටට්ටට පුලස්සි මං ඉන්නේ නළුවා වගේ. මේක කුබොට කරන්නේ කොල්ලෝ දැකද රංගේ. හලා දෙන්න පරණ කුඹුරු පෙන්නන නගේ. දඩි පිටලි පෙල්ලන් එන්නේ ද යෝධයෙක් වගේ. ගොඩ මඩ දෙකම දැකුම් කළු දැන් හැඩේ. මේකෙන් දෙපාරක් කරන්න ඕන එක පාර වැඩේ. මම බබා වගේ පදන් එන්නේ බර දාලා ගොඩේ. අඩ කුබොට ටට්ටරේ යන්නේ යකා වගේ මඩේ. මේක ට්‍රැක්ටරේ වුණ කාර් එකේ සැප දෙන්න වැඩ කරගන්න ඇන්ටිලා නම් පොලිමේ ඉන්නේ. බ්‍රෑන්ඩ් එක සුපිරි කුබට නම කවුරු දන්නේ නාමර කොල්ල නිසා උන්න එකක් හැඩට කපන්න. මැණිකගේ ලතාවට වැනි. වැනි යන්න රට එළියදී එකක් නෙවෙයි 100ක් වුණත් ඕකේ ගෙම නැත්තේ හැඩකාරය උනත් මෙය වැඩකාරය තමන් නඩේ. ඔබට කරනය තම රෙවොලූෂන් එක මඩේ. අඩේ අඩේ අඩේ. කවුරු දන්න ටට්ටට පුලස්ති මං ඉන්නේ නළුවා වගේ. මේක කුබොට කරන්නේ කොල්ලෝ දැකද රඟේ. හලා දෙන්න පරණ කුඹුරු පෙන්නන නගේ. තඩි පිඩලි පෙල්ලන් එන්නේ ද යෝධයෙක් වගේ. ගොඩ මඩ දෙකම දැකුම් කළු දැන් හැඩේ. මේකෙන් දෙපාරක් කරන්න ඕන එක පාර වැඩේ. මම බබා වගේ පැදන් එන්නේ බර දාලා ගොඩේ. අඩ කුබොට ටටරේ යන්නේ යකා වගේ මඩේ. මේක ට්‍රැක්ටරේ වුණ තාරෙක්ගේ සැප දෙන්න වැඩ කරගන්න ඇන්ටිලා පොලිමේ ඉන්නේ. බ්‍රෑන්ඩ් එක සුපිරි ඔබට නම කවුරු දන්නේ නාමර කොල්ල නිසා උන එකක් හැඩට කපන්න. මැණිකගේ ලතාවට වැනි වැනි යන්න රට එළියදී එකක් නෙවෙයි 100ක් වුණත් ඕකේ ගෙම නැත්තේ හැඩකාරය උනත් මෙය වැඩකාරය තමන් නඩේ. ඔබට කරනය තම රෙවොලූෂන් එක මඩේ. අඩේ අඩේ අඩේ. කවුරු දන්න ටට්ටට පුලස්ති මං ඉන්නේ නළුවා වගේ. මේක කුබොට කරන්නේ කොල්ලෝ දැකද රඟේ. හලා දෙන්න පරණ කුඹුරු පෙන්නන නගේ. තඩි පිඩලි පෙල්ලන් එන්නේ ද යෝධයෙක් වගේ. ගොඩ මඩ දෙකම දැකුම් කළු දැන් හැඩේ. මේකෙන් දෙපාරක් කරන්න ඕන එක පාර වැඩේ. මම බබා වගේ පැදන් එන්නේ බර දාලා ගොඩේ. අඩ කුබොට ටටරේ යන්නේ යකා වගේ මඩේ. මේක ට්‍රැක්ටරේ වුණ තාරෙක්ගේ සැප දෙන්න වැඩ කරගන්න ඇන්ටිලා පොලිමේ ඉන්නේ. බ්‍රෑන්ඩ් එක සුපිරි ඔබට නම කවුරු දන්නේ නාමර කොල්ල නිසා උන එකක් හැඩට කපන්න. මැණිකගේ ලතාවට වැනි වැනි යන්න රට එළියදී එකක් නෙවෙයි 100ක් වුණත් ඕකේ ගෙම නැත්තේ හැඩකාරය උනත් මෙය වැඩකාරය තමන් නඩේ. ඔබට.